එතකොට මේ මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. මේ තඩි මුල් වලින් නෙමෙයි හරි. ඒවයි නෙමෙයි. මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. එතකොට මේ පස් අංශු අතර තියෙනවා ජලය. දැන් මේ ජලයේ හොඳට දිය වෙන සුක්‍රෝස් බවට පත් කරනවා. සුක්‍රෝස් කියන්නේ මොනවද? අපි කන්න ගන්න සීනි. අපි තේ වලට දාන සීනි. මේ කඩේ ගෝණින පුරවන මේ පරිඥාවේ සම්පූර්ණයේ කැකැනුනේ සම්පූර්ණයෙන්ම ඔක්සිජන් වලින් ඔය විදිහට පිරෙනවා. හරි දැන් මොන ඔක්සිජන් පිරෙනවනේ මේක ඇතුලේ. දැන් මේ පිරිච්ච අයිබෝවන් සුබ සන්ධ්‍යාවක් වේවා දුර පුතාල හැමෝටම. දැන් අපි මේ වෙනකොට අපේ මිනිස් දේහය ගැන අපි ඉගෙනගෙන තියෙනවා. හරිද? අපේ මිනිස් දේහය ගැන ඉගෙන ගන්න අපේ මිනිස් දේහයේ තියෙන ජෛව ක්‍රියාවලිය ගැන අපි ඉගෙනගෙන තියෙනවා. දැන් අද අපි ඉගෙන ගන්නවා මෙතනින් එහාට ශාක ගැන. ශාකවල ප්‍රධාන ජෛව ක්‍රියාවලිය. ඒ කියන්නේ අපේ ශරීරයේ වගේම ශාක ජීවත් වෙන්න විවිධ රසායනික ක්‍රියාවලිය යාගේ දේහය තුළ සිදු කරගන්න. ඒවට අපි කියනවා ශාකවල සිදුවන ජෛව ක්‍රියාවලිය. ඒ එකක් තමයි ප්‍රභා සංශ්ලේෂණ. මේක අපි හැමෝම දන්නවා. පොඩි කාලේ අපි 6 වසරින් තමයි පටන් ගන්න අපි දන්නවා මේ ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද කියලා. හරිද? ඊළඟ ජෛව ක්‍රියාවලිය තමයි පරිවහනය. ඒ කියන්නේ ශාක තුළ ජලය එහා මෙහා ගමන් කරනවා. ඒ වගේම පත්‍ර නිෂ්පාදනය කරන ආහාරය එහා මෙහා රැගෙන යනවා. ඒක තමයි දෙවෙනි එක. ඒක තමයි මොකද්ද? පරිවහනය. ඊළඟට පරිවහණයට පස්සේ ඊළඟ එක තමයි උත්සේදනය. ඒ කියන්නේ ශාකවලින් එයාගේ ශාකයේ විවිධ කොටස් මගින් ජලය පිට වෙනවා වාෂ්ප ලෙස මේ පරිසරයට. ඒකට අපි කියන්නේ උත්සේදනය කියලා. හරිද? මේ උත්සේදනයට පස්සේ උත්සේදනයේ වගේම තව එකක් තියෙනවා බින්දුදය. එතකොට ඔන්න අපිට තියෙන්නේ මේ පාඩමේ මාතෘකා 4යි. මේ මාතෘකා 4 ඉගෙන ගත්තට පස්සේ මේ පාඩම අපිට ඉවර කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලා දන්නවනේ 8 වසරේ තියෙන පාඩම් 15. පාඩම් 15 දෙන් 10ක් ඉවරයි. මේකේ පළවෙනි මාතෘකාව තමයි ප්‍රභා සංශ්ලේෂණය. හරි දෙවෙනි මාතෘකාව තමයි පරිවහනය. තුන්වෙනි එක තමයි උත්සේදනය. හතරවෙනි එක තමයි බින්දුදය. මේක ලස්සන ප්‍රැක්ටිකල් කීපයක් තියෙන පරීක්ෂණයක් මේ පාඩමක්. ඒනොට අපිට සමහර ප්‍රැක්ටිකල් මේ ඔන්ලයින් විදියට කරන්න අමාරු ඒවා තියෙනවා. හරි. අපි ඉස්සෙල්ලා බලමු ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද? කියන්න බලන්නකෝ. ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ මොකක්ද? මතක නම් දැන් කියන්න. දැන් කතා කරන්න. ශාකයක් තමාට අවශ්‍ය ආහාර නිපදවා ගැනීමේ ක්‍රියාවලිය. ඔව් සරලව කිව්වොත් ශාක තමාට අවශ්‍ය ආහාර නිපදවා ගැනීමේ ක්‍රියාවලිය. නේද? අපි විද්‍යාව ඉගෙන ගන්න ළමයි විදිහට 6 7 පන්තිවල කියපු විදිහට නෙමෙයි. නේද? අපි ලොකු ළමයි නම් ලොකු ළමයි විදිහට අපි මේක කියන්න ඕනේ. දැන් එතකොට 11කට යනකොට තවත් වෙනස් වෙනවා. හරිද? 8 පන්තියේ ගැලපෙන විදිහට කිව්වොත් එහෙම ශාක සෛල තුල තියෙනවා මේ ප්‍රභා සංශ්ලේෂණ උදව් කරන කොටසක්. ඒකට අපි කියනවා හරිත ප්‍රජතිය. හරිද? මේ හරිත ප්‍රද මගින් තමයි මේ ප්‍රභා සංශ්ලේෂණය සිදු කරන්නේ. හරිත ප්‍රද මගින් අවශෝෂණය කරන සූර්යාගේ තියෙන ශක්තිය. හරිද? සූර්යාගේ ආලෝක ශක්තිය අවශෝෂණය කරගන්න. හරිද? එතකොට හරිත ප්‍රද වලට පුළුවන්කම තියෙනවා. මෙයාට පුළුවන්කම තියෙනවා මේ සූර්ය ආලෝක ශක්තිය අවශෝෂණය කරා ගන්න උරා ගන්න පුළුවන්. හරිත ප්‍රද වලට විතරයි පුළුවන් ඒක කරන්න. සූර්යාගේ ආලෝක ශක්තිය උරා ගත්තා. හරිද? උරා ගත්තට පස්සේ මේ හරිත ප්‍රද තුලම හරිද? හරිත ප්‍රද තුලම මොකද්ද කරන්නේ? ජලය සහ කාබන් ඩයොක්සයිඩ් කියලා මෙලිලා තියෙනවා. මේ දෙක එකට එකතු කරනවා. මේ දෙක එකට එකතු කරලා හදනවා මෙන්න මේක.
මොනවද හදන්නේ? ග්ලූකෝස් නිෂ්පාදනය කරනවා. හරිද? එහෙම නැත්නම් අපි කියනවා ආහාර නිෂ්පාදනය කරනවා කියලා අපි කියනවා. මෙන්න මේක තමයි ප්‍රභා සංශ්ලේෂණය කියලා අපි කියන්නේ. ඒ කියන්නේ හරිතප්‍රද කියන්නේ ශාක සෛල තුල තියෙන හරිතප්‍රද මගින් සූර්යාගේ ආලෝක ශක්තිය අවශෝෂණය කරලා ජලය සහ කාබන් ඩයොක්සයිඩ් දෙකට එකතු කරලා ග්ලූකෝස් කියන ආහාරය නිෂ්පාදනය කරනවා. එතකොට දැන් අපි දැනගන්න ඕනේ ප්‍රභා සංශ්ලේෂණ අවශ්‍ය කරන සාධක. මොනවද කියන්න බලන්න අවශ්‍ය කරන සාධක? මේක දිහා දැක්කම කියන්න පුළුවන්. සාධක කීයක් තියෙනවද මේක දිහා බලලා කියන්න? ජලය ඔව් ජලය සූර්ය ජලය ආලෝක ශක්තිය කාබන් ඩයොක්සයිඩ් ජලය සූර්ය ශක්තිය හරිතප්‍රද හරිතප්‍රද කියන්නේ එහෙම නැත්නම් අපි ඒකට කියන ක්ලෝරෝෆිල් කියන වර්ගණය නේ හරිතප්‍රද. එතකොට මෙන්න මේ හතර තමයි ඕනේ මේ. ජලය ඕනේ, කාබන් ඩයොක්සයිඩ් ඕනේ, හරිතප්‍රද ඕනේ, ආලෝක ශක්තිය ඕනේ. හදන ඵල මොනවාද? හදන දේවල්. අනිවාර්යෙන් හදන එක මොනවාද? ග්ලූකෝස්. ආහාරයක් විදිහට හදන්නේ මොකද්ද? ග්ලූකෝස්. මේක තමයි ග්ලූකෝස් හදන එක. තව දෙයක් පිට වෙනවා මේක හදද්දී. ප්‍රභා සංශ්ලේෂණය කරද්දී මේ ග්ලූකෝස් හැදුවට පස්සේ තව දෙයක් පිට වෙනවා. මොනවද පිට වෙලා යන්නේ? ඔක්සිජන් අනහරි. මෙයා ඔක්සිජන් පිට කරනවා අපද්‍රව්‍යයක් විදිහට පිට කරනවා. ඔන්න අහගන්න හොඳට. ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ ග්ලූකෝස් හදන්න. ග්ලූකෝස් හදද්දී අනවශ්‍ය දෙයක් හැදෙනවා. ඒක තමයි ඔක්සිජන්. ඒ කියන්නේ අනවශ්‍ය දෙයක් කියන්නේ ශාකයට ඒක ඕනේ නැහැ. ශාකයට අවශ්‍ය ග්ලූකෝස්. එයා ග්ලූකෝස් නිෂ්පාදනය කරනවා. ග්ලූකෝස් නිෂ්පාදනය කරද්දී ඊට අමතරව හදන සියලුම දේ අපි කියන්නේ අනවශ්‍ය දේවල්. ඒ අපිට ඕනේ නැහැ. වෙන කෙනෙකුට ඕන වෙන්න පුළුවන්. දැන් මේ වගේ දෙයක් හිතන්නකෝ. දැන් ඔන්න ඔයාලගේ කුඹුරක් තියෙනවා. හරිද? ඔයාලගේ කුඹුරක් තියෙනවා. හරිද? දැන් ගෙදර ඔයාලගේ කුඹුරේ ඔන්න වී ටික ගොයන් කපලා වී ටික අර ගන්නවා. දැන් වී ගෝණ වල පුරවලා තියෙනවා. එතකොට දැන් ඕක මෝලට ගිහිල්ලා දුන්නාට පස්සේ මෝලෙන් ওই වී කොටලා ඔයාලට හාල් දෙනවනේ. ඔයාලා 10 ටිකක් ගෙදර ගේනවද? ඔයාලා 10 ගෙදර ගේන්නේ නැහැ. නේද? ඔයාලා හාල් ටික විතරක් ගෙදර අරගෙන එනවා. හාල් ටික විතරක් ගෙදර අරගෙන ආවම 10 ටික ඉතුරු වෙනවනේ. හැබැයි 10 ටික කවුරු හරි අරන් යනවා. කවුද? ගඩොල් පෝරම හදන කට්ටිය. ගඩොල් පුච්චන්න. අන්න 10 ටික අරගෙන යනවා යාර. එතකොට අපිට අපද්‍රව්‍යයක් වුණ 10 වෙන කෙනෙකුට ප්‍රයෝජනයක් දෙයක් වුණා නේද? අපිට අපද්‍රව්‍යයක් වුණාට 10 අපිට ඕනේ හාල් ටික විතරයි. වෙන කෙනෙක් ඒ 10 අරන් වෙන කෙනෙක් ප්‍රයෝජනයක් ගන්නනේ. මේ වගේ තමයි ශාක ආහාර නිෂ්පාදනය කරනවා. නිෂ්පාදනය කරද්දී ග්ලූකෝස් හදා ගන්නවා. ඉතින් අමතරව හැදෙන ඔක්සිජන්. ඒක එයාට ඒ වෙලාවට අවශ්‍ය නැහැ. ඒ නිසා එයාට අතහැරලා දාන්න. හැබැයි අනිත් සියලුම ජීවීන් ශාක ඇතුළු අනිකුත් සියලුම ජීවීන්ට ශ්වසනය සඳහා ඒ ඔක්සිජන් ටික ඕන වෙනවා. නේද? ඒ අවස්ථාවේදී අපද්‍රව්‍යයක් වුණාට පස්සේ ඒක ප්‍රයෝජනක් දෙයක් වෙනවා. හරිද? ඒ නිසා මෙන්න මේ ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේදී අපි ග්ලූකෝස් තමයි ප්‍රධාන ඵලය අතුරු ඵලය විදිහට ලැබෙනවා අපිට ඔක්සිජන් කියලා අපි කියන්නේ. මොන හොඳට මතක තියාගන්න ඕනේ. හරිද? ඕවා මතක තියාගන්න ඕනේ. එතකොට මේ පාඩමේදී ඔන්නවල හොඳට මතක තියාගන්න ප්‍රභා සංශ්ලේෂණය කියන්නේ ශාක සෛල තුළ ඇති හරිත ප්‍රදමගින් සූර්යාලෝකයේ අවශෝෂණය කර හරි ආලෝක ශක්තිය භාවිතයෙන් කාබන් ඩයොක්සයිඩ් හා ජලය අමුද්‍රව්‍ය ලෙස යොදාගෙන ශාක තුළ සිදු කරන ආහාර නිපදවීම එහෙම නැත්නම් ග්ලූකෝස් නිපදවීමේ මේ ක්‍රියාවලට අපි කියනවා ප්‍රභා සංශ්ලේෂණය කියලා. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන සාධක හතරක් තියෙනවා. ওই සාධක හතර තමයි කාබන් ඩයොක්සයිඩ්, ජලය, ඊළඟට හරිතප්‍රද, ඊළඟට තියෙනවා ආලෝක ශක්තිය. එතකොට මේකෙදි ඵල එහෙම නැත්නම් ප්‍රතිඵලයේ විදිහට ලැබෙනවා එකක් ප්‍රධානම ඵලය තමයි ග්ලූකෝස්, අතුරු ඵලයක් විදිහට ලැබෙනවා ඔක්සිජන්. හරිද? අපි ওই ටික ලියාගෙන ඔතනින් එහාට බලමු අපි මේ ප්‍රභා සංශ්ලේෂණයට අදාළව සමීකරණයක් තියෙනවා. ඒක ලියන්නේ කොහොමද කියලා බලමු අපි. මේක ඉක්මනට ලියාගන්න එහෙනම්.
එතකොට ප්‍රභා සංශ්ලේෂණය සඳහා සමීකරණයක් තියෙනවා. ප්‍රභා සංශ්ලේෂණයට සමීකරණයක් තියෙනවා. මේ සමීකරණය අපි දැනට ලියන්නේ වචන වලින්. හරි? දැනට අපි ප්‍රභා සංශ්ලේෂණයට වචන සමීකරණයක් තමයි ලියන්නේ. හරි. ප්‍රභා සංශ්ලේෂණයට දැන් ඔයාලා තාම රසායනික සමීකරණ ලියලා නැහැ. තාම රසායනික සමීකරණ ලියලා නැත්නම් අපි ප්‍රතික්‍රියක ඵල කියලා ලිව්වානේ. අපි 8 වෙනි පාඩමේදී කරා. රසායනික විපර්යාස කියලා කරානේ. නේද? අපි රසායනික ප්‍රතික්‍රියාවක් ලියනකොට සමීකරණයක් ලියද්දී වම් පැත්තේ ලියනවා ප්‍රතික්‍රියක. ඊට පස්සේ ඉතලයක් දාලා අනිත් පැත්තේ තමයි හැදෙන ඵල ලියන්නේ. එතකොට මේ ක්‍රියාවට අවශ්‍ය කරන මොනවා හරි අමතර බාහිර කට්ටිය ඉන්නවා නම් මේ ඊතලයේ උඩයි යටයි අපි ඒවා දානවා. හරි? අපි එහෙම තමයි රසායනික සමීකරණයක් ලියන්නේ. එතකොට මේ ප්‍රභා සංශ්ලේෂණ සමීකරණයේදී හරිද? ප්‍රතික්‍රියක කියන්නේ අවශ්‍ය කරන අමුද්‍රව්‍ය ටික වගේ හරි. මේවා තමයි මොනවාද? කාබන් ඩයොක්සයිඩ්. හරිද? දැන් මේක ලියද්දි මේ ලියන ගාම ලියන් කියන කමක් නැහැ. හරි ටියුට් එකේ. කාබන් ඩයොක්සයිඩ්. ඊළඟට තව එක්කෙනෙක් ඕනේ මොනවාද? ද්‍රව්‍ය විදිහට අපිට අවශ්‍ය වෙන මොනවාද තව? එකක් කාබන් ඩයොක්සයිඩ්. අනිත් එක ජලය ඕනේ. රයිට්. ජලය. කාබන් ඩයොක්සයිඩ් ඝන ජලය. කාබන් ඩයොක්සයිඩ් ඕනේ ජලය ඕනේ. හරිද? දැන් ඊට අමතරව දැන් ගුරු වෙලා ඉන්නේ අපලක් බලමු. හිටද? සම්දු මයික් ඔෆ් කරන්න. මයික් ඔෆ් කරන්න කෑ ගන්න නැතුව ගෙදරයි කෑ ගන්නවා එනවා. ඔය චමින්දු මයික් එක ඔෆ් කරගන්න. ගෙදර තියෙන ප්‍රශ්න ගෙදර ඉස්සන් ගන්න කෑ ගන්න එපා. අනිත් පන්තියට බාධා වන්නේ. හරි. කාබන් ඩයොක්සයිඩ් ජලය. දැන් මෙයාට උදව් කරන කෙනෙක් ඉන්නවා. කවුද? උඩින් ශක්තිය. ආලෝක ශක්තිය හරිත. ආලෝක ශක්තිය හරිතප්‍රද. ආලෝක ශක්තිය. හරිද? මේක සිදු වෙන්නේ හරිතප්‍රද තුල. ඒ නිසා අපි යටින් ලියනවා හරිතප්‍රද. හැදෙනවා ද්‍රව්‍ය දෙකක්. ප්‍රධාන ඵලෙ ඉස්සෙල්ලා ලියනවා. මොනවාද? ග්ලූකෝස් ග්ලූකෝස් තමයි ප්‍රධාන ඵලය. තව එකක් හැදෙනවා. මොනවාද? ඔක්සිජන්. තව එකක් හැදෙනවා. මොනවාද? ඔක්සිජන්. ඔන්න ඔක්සිජන් කියලා ලියුවේ ඔයාලට බාහිර පේන්නේ නැතුව ඇති. ඔක්සිජන් විතරයි පේන්නේ. අර නෑන පේන්නේ නැහනේ. ඒක ලියා ගන්න. දැන් ඔයාලගේ ටියුට් එකේ ඔය ටික හිස්ටන් ටික තියලා ඇත්තේ. ප්‍රභා සංශ්ලේෂණ ප්‍රතික්‍රියාවට හිස්ටන් ටික තියලා ඇති. ඒ ටික පුරව ගන්න ඉක්මනට. හරි. ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් දැන් ජලය ජලය ආලෝක ශක්තිය යට හරිතප්‍රද ඊට පස්සේ ග්ලූකෝස් තියෙනවා ඊළඟ අන්තිමට ඔක්සිජන් තියෙනවා. හරි. අපි දැන් බලමු ප්‍රභා සංශ්ලේෂණ අවශ්‍ය කරන කාබන් ඩයොක්සයිඩ් ගන්නේ කොහොමද කියලා. ප්‍රභා සංශ්ලේෂණයට ඕන කරන කාබන් ඩයොක්සයිඩ් ගන්නේ කොහොමද කියලා බලමු. ප්‍රභා සංශ්ලේෂණයට ඕන කරන කාබන් ඩයොක්සයිඩ් කොහෙද ඉඳලා දිනාට ලැබෙන්නේ? ප්‍රභා සංශ්ලේෂණ වායු ගෝලය පරිසරයේ තිබිලා. ඔව් පරිසරය කියන්නේ පරිසරය කිව්වම මෙහෙමනේ. පරිසරය කිව්වම බිම තියෙන්නත් පුළුවන්, ගස් උඩ තියෙන්නත් පුළුවන්, පොළොවේ යට තියෙන්නත් පුළුවන්. කොහෙද ඉඳලා දෙන්නේ? වාතය. ඔව් වායු ගෝලය. වායු ගෝලය අපිට මේ කාබන් ඩයොක්සයිඩ් කියන එක ලැබෙන්නේ. එහෙනම් වායු ගෝලයෙන් තමයි ලැබෙන්නේ. මේ වායු ගෝලයේ 0.03ක් තරම් ඉතා සුළු ප්‍රමාණයක් කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. හරිද? කාබන් ඩයොක්සයිඩ් 0.03 100 ලකුණු කියන එක ඔයාලගේ ටියුට් එක වැඩි නැත්නම් 100ට කියන මේ percentage mark එක දාගන්න එතන. හරිද? 0.03ක් වගේ ඉතා සුළු ප්‍රමාණයක් මේ වායු ගෝලයේ කාබන් ඩයොක්සයිඩ් තියෙනවා. එතකොට මේක මේ ගන්නෙ කොහොමද? මෙන්න මේ පත්‍ර ගත්තොත් අපි මේක බලලා තියෙනවා 6 වසර දෙක. හරිද?
ශාක පත්‍රයක් මෙහෙම ගත්තොත් මේ ශාක පත්‍රයේ උඩු පැත්තේ නෙමෙයි හරිද? යටි පැත්තේ. යටි පැත්තෙන් කුඩා සිවියක් වගේ හරි යට තියෙන යටි අපිචර්මය කියලා කියන්නේ. යටි පැත්තෙන් අපි සිවියක් ගලවලා ගන්නවා. ඒක අරන් අපි අන්වේෂණය කියලා බැලුවොත් මෙයාගේ චූටි තැනකින් මේ චූටි තැනකින් කොටුවක් අය මේ කපලා සිවියක් වගේ අරගෙන අපි අන්වේෂණය කියලා බැලුවොත් ආන්ගේ කොටසේ අපිට පේනවා මෙන්න මෙයාගේ විශාල කළ බැලුවම මේක ඇතුළේ අපිට පේනවා මේ වගේ මේ හරියට බෝන්චර් දෙකක් එක ළඟ තිබ්බා වගේ පියවි දෙකක් මෙන්න මේ වගේ කොටස් අපිට දකින්න ලැබෙනවා. මේ වගේ වටේ නිකන් සයිලක් තියෙනවා. මේකට මොකක් කියලාද කියන්නේ අපි? මේ වගේ ඒවාට මේ කණිමල් දෙක වගේ තියෙනවා. පෝටිකා මේකට අපි කියනවා පෝටිකා ගොඩාක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි බුලත් කොලයක් ගත්තොත් ඒකේ පෝටිකා මිලියනයක් විතර ඇති. ඒ තරම් ගොඩාක් මේකේ ගොඩක් තියෙනවා. ওই පෝටිකා වලින් තමයි කාබන් ඩයොක්සයිඩ් වායුව කියන වායු ගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් වායුව ශාක පත්‍රය තුළට අවශෝෂණය කරගන්නේ ඇදලා ගන්නේ ඔය පෝටිකා තුලින්. එතකොට ජලය ලබා ගන්නේ කොහෙන්ද? ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය දැන් ඕනි කිව්වා කාබන් ඩයොක්සයිඩ්. හරි? ප්‍රභා සංශ්ලේෂණයට කාබන් ඩයොක්සයිඩ් ඕනි කිව්වා. දැන් ප්‍රභා සංශ්ලේෂණයට ඕන කරන කාබන් ඩයොක්සයිඩ් ලබා ගන්නේ වායු ගෝලයෙන්. වායු ගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් ශාක පත්‍රයේ යටිපැත්තේ තියෙන මේ පෝටිකා කියන සිදුරු තුලින් ඇතුළට යනවා. දැන් ජලය කොහෙන්ද එන්නේ? ප්‍රභා සංශ්ලේෂණයට ඕන කරන ජලය තියෙනවා. මුල් වලින් පස්සේ තියෙන මුල් වලින් දැන් ඔන්න මට කියන්නකො දැන් වහිනවනේ දැන් අදත් වැස්සානේ. මේ වැස්සෙන් ලැබෙන ජලය කෙලින්ම ප්‍රභා සංශ්ලේෂණයට උදව් වෙනවද? ඔන්න මට කියන්න උත්තරයක්. වැස්සෙන් වර්ෂා ජලය කෙලින්ම ප්‍රභා සංශ්ලේෂණයට උදව් වෙනවද? නෑ වර්ෂා ජලය එන්නේ නැහැයි. ශාකයේ පත්‍රයේ වැස්සට තෙමෙන බව ඇත්ත. ඒ වුණාට ශාක පත්‍රය ඇතුලේ තියෙන සෛල වලට ඒ ජලය ගමන් කරන්නේ නැහැ. හරිද? එතකොට මේ ශාක වලට අවශ්‍ය කරන ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන ජලය ලැබෙන්නේ එකම එක ක්‍රමය මොකද්ද? ඒක තමයි මේ මුල් වලින් උරා ගන්න ජලය. කියන්නේ භූගත ජලය. මේ පොළොව තුල පස තුල තියෙනවා ජලය. මේ පස තුල තියෙනවා ජලය. ඒක මෙයාලා මේ වගේ මේ යාගේ තියෙන මූල පද්ධතිය. මේ මූල පද්ධතිය මගින් හරිද? මේ මූල පද්ධතිය මගින් මෙයා මොකද කරන්නේ? මේ මූල පද්ධතියේ හැම මූලකින්ම නෙමෙයි. මේ මුල් මේ ලොකුවට මහතට තියෙන මුල් ඈතට යනකොට මේ වගේ මේක සිහින් වෙනවා. සිහින් වෙලා චූටි කෙඳි වගේ මුල් හැදෙනවා. මේ කෙඳි වගේ මුල් හැදෙනවා. මේ මුල් මෙහෙම ලොකු මුල් ඈතට යනකොට චූටි කෙඳි වගේ මුල් සියුම් මුල් බවට පත් වෙනවා. අපි ඒවට කියනවා මූල කේශ කියලා. මූල කේශයක් කියලා අපි කියනවා. මූල කේශ. ඒ කියන්නේ ඉතාම සියුම් කෙස්කස් වගේ චූටි මුල් වලට තමයි අපි කියන්නේ මූල කේශ කියලා. හරිද? එතකොට මේ මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. මේ තඩි මුල් වලින් නෙමෙයි. හරිද? ඒවෙන් නෙමෙයි. මූල කේශ වලින් තමයි ජලය උරාගන්නේ. එතකොට මේ පස් අංශු අතර තියෙනවා ජලය. දැන් මේ හැමතැනම පස් අංශුනේ තියෙන්නේ. මේ තියෙන පස් අංශු. මේ පස් වල තියෙනවා වැලි තියෙනවා මැටි තියෙනවා රොන් මඩ කියලා තියෙනවා නේද? ඕ අතර තමයි ජලය තියෙන්නේ. මෙන්න මේ විදිහට ජලය තියෙනවා. මේ ජල අංශු මේ විදිහට තියෙනවා. මේ අතර. මේ පස් අංශු අතර තියෙන ජලය මූල කේශ මගින් එයා අවශෝෂණය කර ගන්නවා ගහන. ආන් ඒ ජලය තමයි ප්‍රභා සංශ්ලේෂණය සඳහා මෙයා උදව් කරගන්නේ. හරිද? ඒව තමයි ප්‍රභා සංශ්ලේෂණය සඳහා උදව් කරන්නේ. හරි දැන් ඔන්න අපි දන්නවා ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන කාබන් ඩයොක්සයිඩ් ලැබෙන්නේ කොහොමද? ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ජලය ලැබෙන්නේ කොහොමද කියලා දන්නවා. හරි. මට ආයෙ ඔයාලා කියන්න මතක ගන්න ප්‍රභා සංශ්ලේෂණයට ඕන කරන කාබන් ඩයොක්සයිඩ් එයාට ලැබෙන්නේ කොහොමද? වායු ගෝලය තුලින්. වායු ගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් කාබන් ඩයොක්සයිඩ් තියෙන කවල පුටිකා මගින් කාබන් ඩයොක්සයිඩ් ලබා. ඔව් නිකම්ම වායු ගෝලයේ තියෙන කාබන් ඩයොක්සයිඩ් කියලා කියුවොත් ලකුණු හම්බෙන්නේ නැහැ. ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන කාබන් ඩයොක්සයිඩ් ලැබෙන ආකාරය ලියන්න කියලා කිව්වොත් පහදන්න කියලා කිව්වොත් හරිද? ඔයාලා ලියුවොත් එහෙම වායු ගෝලයෙන් කියලා දුන්නොත් මොකද වෙන්නේ?
ලකුණු හම්බෙන්නේ නැහැ. වායු ගෝලයෙන් කියලා කිව්වොත් ලකුණු හම්බෙන්නේ නැහැ. එහෙම වුණොත් ඒක ලකුණු ගන්න විදිහට ලියාගන්නේ කොහොමද අපි? මේව ලියන්න ඕනේ. වායු ගෝලයේ තියෙන වායු ගෝලයේ කාබන් ඩයොක්සයිඩ් ශාක පත්‍රයේ යටිපැත්තේ ඇති කෝටිකා සිදුරු තුලින් ශාක පත්‍රය තුළට ගමන් කිරීමෙන් පසු ප්‍රභා සංශ්ලේෂණය සඳහා භාවිත වේ. එහෙම ලියුවා නම් අන්න ලකුණු හම්බ වෙනවා. එහෙම තමයි ලියන්න ඕනේ. හරිද? ඒකට ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය ජලය ලැබෙන්නේ කොහොමද? ශාක මුල් මගේ ශාකයේ මුල් වලින් ශාකයේ මුල් වලින් කිව්වම පස්සේ ඇති ජලය ශාකයේ මුල් මගින් උරා ගැනීමෙන් ඔව් අපිට මෙහෙම කියන්න පුළුවන්. ශාකවල ඇති මං කිව්වා මේ මොනවාද? මූලකේශ. ශාකවල ඇති මූලකේශ මගින් පස් අංශු අතර ඇති ජලය අවශෝෂණය කිරීම. ඒකෙන් තමයි ප්‍රභා සංශ්ලේෂණ අවශ්‍ය කරන ජලය ලැබෙන්නේ. එතකොට ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන හරිත ප්‍රදේශ නැත්නම් ක්ලෝරෝෆිල් ලැබෙන්නේ කොහොමද? කොහෙන්ද යාට හරිත ප්‍රදේශ එන්නේ? කියන්න බලන්න. ශාකයට අවශ්‍ය හරිත ප්‍රද කොහෙන්ද එන්නේ? ශාකයට අවශ්‍ය හරිත ප්‍රද කොහෙන්ද එනවා ඇත්තේ? කියන්න බලන්න. සූර්ය ශක්තිය නෑ සූර්යයෙන් නෙමෙයි හරිත ප්‍රද එන්නේ. ජලය ජලයේ තියෙන හරිත ප්‍රද. ඒ කියන්නේ අපි බොන ජලයේ හරිත ප්‍රද තියනවාද? ශාකයේ තිබෙන පෝටිකා තුලින් නෑ. ශාකයේ පෝටිකා තුල නෙමෙයි. ශාකයේ පෝටිකා වලින් ශාක පත්‍රය. ශාක පත්‍රයේ ඉබේටම හැදෙනවා හරිත ප්‍රද. ඒ හරිත ප්‍රද හැදෙන්න ඕන කරන ඛනිජ ලවණ වර්ග තියෙනවා. ඒවා අපි වෙනම ඉගෙන ගන්නවා පස්සේ. නේ අපි 10 වසරට යනකොට ඒවා වෙනම ඉගෙන ගන්නවා. ශාකය පත්‍රයේ තියෙනවා හරිත ප්‍රද. ඒක ශාකය මගින්ම හැදෙන දෙයක්. හරිද? ආන්ගේ හරිත ප්‍රද තමයි ප්‍රභා සංශ්ලේෂණය සඳහා උදව් වෙන්නේ. එතකොට මට මේක කියන්නකෝ. හරිත ප්‍රද කියන්නේ ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන අභ්‍යන්තර සාධකයක්ද බාහිර සාධකයක්ද? අභ්‍යන්තර සාධකයක් ඒක අභ්‍යන්තර. ඒ කියන්නේ ඒක බාහිරින් තමයි අපි ලබා ගන්නෙ. ඒක බාහිරින් තමයි අපි ලබා ගන්නේ. හරිද? හොඳයි. එහෙමනම් ඔන්න ඊළඟ මතක තියාගන්න ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන හරිත ප්‍රද එහෙම නැත්නම් ක්ලෝරෝෆිල් මේ ශාක පත්‍රයේ තුල තියෙනවා සෛල තුල තියෙනවා හරිත ලවය කියලා කොටසක්. දැන් ඒක අපිට සාමාන්‍යයෙන් බලන්න බෑ සාමාන්‍ය අන්වීක්ෂයකින්. ඒකට ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය කියන එක ඕන. ශාක පත්‍රය තුල තියෙනවා දැන් මේක ශාක සෛලයක්. මම මේ අඳින්නේ ශාක සෛලයක් නම් මේ වගේ මේ ලොකු කරලා බලපු ශාක සෛලයක් නම් මේක ඇතුළේ නිකන් මෙන්න මේ වගේ කෑල්ලක් තියෙනවා. කොළ පාට. හරිද? ඔය කොළ පාට තියෙන මේකට කියන්නේ හරිත ලවය. හරිත ලවය කියලා අපි කියනවා. මේ හරිත ලවය මේ ලොකු කරලා යනවා මේ වගේ. ඔය වගේ හිතන්නකො. මේක ඇතුලේ බෝල වගේ කොළ පාටට තියෙනවා හරිත ප්‍රද එහෙම නැත්නම් ක්ලෝරෝෆිල් කියන එක. ඕවා මගින් තමයි සූර්යයේ තියෙන ආලෝක ශක්තිය අවශෝෂණය කිරීම කරන්නේ. හරිද? මෙයා තමයි සූර්යයේ තියෙන ආලෝක ශක්තිය අවශෝෂණය කිරීම කරන්නේ. හරි? එතකොට ප්‍රභා සංශ්ලේෂණයට අවශ්‍ය කරන ශක්තිය ආලෝකයෙන් තමයි ලබා ගන්නෙ. ඒක ගන්න කෙනා තමයි මේ හරිත ලවය තුල ඉන්න හරිත ප්‍රද. හරි. අපි ওই ටික ලියාගෙන ප්‍රභා සංශ්ලේෂණයෙන් හැදෙන ග්ලූකෝස් මොකද වෙන්නේ කියලා අපි බලමු. අපි ඉක්මනට මේ ටික ලියාගමු. ඔයාලට දීලා තියෙනනේ ටියුට් එකේ ප්‍රභා සංශ්ලේෂණ සඳහා කාබන් ඩයොක්සයිඩ් ලබා ගන්න ආකාරය ටියුට් එකේම දීලා තියෙනවා. ඔව්. ඊළඟට එහෙනම් අපි දීලා තියෙනවා සර්. ඒ නිසා ප්‍රභා සංශ්ලේෂණ සඳහා ජලය ලබා ගන්න ආකාරය කියන එකේ රූලක් අනිත් පැත්තේ තියෙනවා. ඒක එහා පැත්තට වැරදිලා ගිහිල්ලා තියෙන මේ පැත්තේ ඉන්න ඕනේ. කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය සඳහා ක්ලෝරෝෆිල් එහෙම නැත්නම් හරිත ප්‍රද ලැබෙන ආකාරය ඊළඟට ප්‍රභා සංශ්ලේෂණය සඳහා ආලෝක ශක්තිය අවශෝෂණය සිදුවන ආකාරය කියන එක ටික අපි ඉක්මනට ලියාගමු.
ඉවරයි සර්. හරි හරි. දැන් අපි බලමු ප්‍රභා සංශ්ලේෂණයේදී හැදෙන ග්ලූකෝස් වල මොකද වෙන්නේ කියලා. හරිද? ප්‍රභා සංශ්ලේෂණයේදී හැදෙන ග්ලූකෝස් වලට මොකද වෙන්නේ කියලා බලමු. ප්‍රභා සංශ්ලේෂණයේදී හැදෙනවා මේ ශාක ෆයිලය තුල හැදෙන්නේ ග්ලූකෝස්. ශාක ෆයිලය තුල හැදෙනවා ග්ලූකෝස්. හරිද? මේ ග්ලූකෝස් විදිහටම ශාක ෆයිලය තියාගන්නේ නෑ යාළුවා. හරිද? මේ ග්ලූකෝස් මොකද කරන්නේ මෙයාලා? මෙයාලා මේ ග්ලූකෝස් පිෂ්ඨය බවට පත් කරනවා ඔන්න. වැඩක් කරනවා මෙයාලා. මේ ග්ලූකෝස් මෙයාලා පිෂ්ඨය බවට පත් කරනවා. පිෂ්ඨය අපි කියන පාම් පිටි තියෙන්නේ පාම් පිටි, හාල් පිටි. ඒ ඔක්කොම තියෙන පිෂ්ඨයනේ පා නේද? ඔය තියෙන එක එක පිටි වර්ග තියෙන අය. කිතුල් පිටි වල තියෙනවනේ. හරිද? එතකොට මේ මෙන්න මේ විදිහට ඒ හැදෙන ග්ලූකෝස් තමයි පිෂ්ඨයේ විදිහට මෙයාලා පත් කරගන්නේ. මෙයාලා පිෂ්ඨය බවට පත් කරනවා. පත් කරලා ශාක ෆයිලය තුළ තැන්පත් කරගන්න. ඒ කියන්නේ මේ ශාක ෆයිලයක් නම් මේ නම් ශාක ෆයිලය. මේ ශාක ෆයිලේ මැද මෙහෙම තියෙන කොටස් තියෙන එක එක එහෙම කැලේ තියෙන. මෙන්න මේක ඇතුලේ මෙයාලා මොකද කරන්නේ? මේක ඇතුලේ මෙයාලා මේ හදන ආහාර මෙහෙම තැන්පත් කරගන්නවා. ඒවා ග්ලූකෝස් විදිහට නෙමෙයි තියාගන්නේ පිෂ්ඨය. තියාන්නේ පිෂ්ඨය විදිහට තියාගන්න. හරි? පිෂ්ඨය විදිහට තමයි තියාගන්නේ. එතකොට මෙයාලා දවල් කාලේ පුළුවන් තරම් ග්ලූකෝස් හදනවා පිෂ්ඨය කරනවා තැන්පත් කරනවා. ග්ලූකෝස් හදනවා පිෂ්ඨය කරනවා තැන්පත් කරනවා. පුළුවන් තරම් මෙයාලා කරන්නේ මොකද්ද? පිෂ්ඨය ග්ලූකෝස් හද පිෂ්ඨය බවට පත් කර මේක ඇතුලේ තැන්පත් කරනවා. දවල්ට කොහෙවත් මේවා යවන්නේ නැහැ. ඊට මොකද කරන්නේ? දැන් රැයට ප්‍රභා සංශ්ලේෂණය කරන්න පුළුවන්ද ශාක වලට? රැයට පුළුවන්ද ප්‍රභා සංශ්ලේෂණය කරන්න? ප්‍රභා සංශ්ලේෂණය කරන්න බෑ. ඇයි ප්‍රභා සංශ්ලේෂණය කරන්න බැරි? හිරු එළිය නිසා. හිරු එළිය නැහැ. සූර්යාගේ ආලෝක ශක්තිය නැහැ. නේද? ආලෝක ශක්තිය නැති නිසා ප්‍රභා සංශ්ලේෂණය කියන ක්‍රියාවලිය නතර වෙනවා. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලිය නැති වෙලාවට මෙයාලා වෙන වැඩක් කරනවා. මොකක්ද දැන් කරන්නේ? මේ හදපු පිෂ්ඨය තියෙනවානේ. මේ හදපු පිෂ්ඨය මෙයාලා පත් කරනවා. දැන් පිෂ්ඨය කියන එක ජලයේ දිය වෙන එකක් නෙමෙයි. දැන් පාම් පිටියක් කරා වතුරේ දිය කරලා බලන්න හොඳට දිය වෙන්නේ නැහැ. කිරි පාටක් එනවා. හැබැයි ටිකලා තිබ්බම ආයේ ඔක්කොම කුඩු වගේ අඩිය තැම්පත් වෙනවා. දැන් මේ ශාක පත්‍රයේ දින සෛල වලින්ම කරන වැඩක් තමයි මේ. හරිද? මෙයාලා කරනවා රාත්‍රී කාලේ. ඒ කියන්නේ ප්‍රභා සංශ්ලේෂණය අතර වුණාට පස්සේ මෙයාලා මේ පිෂ්ඨය ඔක්කොම සුක්‍රෝස් බවට පත් කරනවා. මෙයාලා ඔක්කොම සුක්‍රෝස් බවට පත් කරනවා අන්න බලන්න. මුලින්ම ග්ලූකෝස් හැදුවා ග්ලූකෝස් පිෂ්ඨය කරා. පිෂ්ඨය කරලා හරිද? පිෂ්ඨය කරලා ශාකයේ සෛල තුල මෙයාලා මේක තැම්පත් කරලා තියා ගන්නවා తాවකාලිකව. හරිද? මෙයාලා තැම්පත් කරලා තියාගෙන తాවකාලිකව දිගටම නෙමෙයි. හරිද? ඊට පස්සේ මෙයාලා මොකද කරන්නේ? මේ පිෂ්ඨය හරි මේ පිෂ්ඨය රාත්‍රී කාලයේදී නැවත මොනවා බවටද? සුක්‍රෝස් බවට පත් කරනවා. ආන්න. මෙයා රාත්‍රී කාලේ නැවත මෙයා මොනවා බවටද පත් කරන්නේ? සුක්‍රෝස් බවට පත් කරනවා. හරි? සුක්‍රෝස් බවට පත් කරලා ආන්න ඒවා මෙයාලා ශාකයේ හැමතැනම යවනවා. ඒ කියන්නේ මේ ශාකය හදන මේ ග්ලූකෝස් එහෙම නැත්නම් මේ පිෂ්ඨය මෙයාලා යොදා ගන්න එපා. ඒ කියන්නේ එයානේ ආහාර හදන්නේ. එතකොට ශාක මුල් වලට ආහාර ඕනේ. ශාකයේ කඳේ කොටස් වලට ආහාර ඕනේ. ශාකයේ ගෙඩි තියෙනවනේ ගෙඩිය විශාලයෙන් ඒක ඇතුලේ ආහාර පිරෙන්න ඕනේ. ශාකයේ අල තියෙනවනම් ඒ අල ලොකුට හැදෙන්නේ ඒ ආහාර තැම්පත් වුණාට පස්සේ. හරිද? මොකද ගහ වර්ධනය වෙන්න යාට ශක්තිය ඕනේ. එතකොට ඒකට අවශ්‍ය කරන ශක්තිය ලබා ගන්නේ මේ ආහාර වලින්. හරිද? ඒ කියන්නේ මේ ශාකයේ ප්‍රයෝජනයට ගන්න ආහාර ඕනේ. ඒ ඔක්කොම ආහාර දැන් ශාක පත්‍රයේ හැදුවේ. ශාක පත්‍රයේ හදන ආහාර මුල් වලට යන්නත් ඕනේ, කඳට යන්න ඕනේ, එයාගේ හැදෙන තියෙන පුෂ්ප වලට යන්න ඕනේ, හැදෙන පත්‍ර වලට යන්න ඕනේ, ඊළඟට හැදෙන ඵල වලට යන්න ඕනේ. මේ වගේ විවිධාකාර තැන් වලට මේ ආහාර ගෙනියන්න ඕනේ. ඉතින් එහෙම මේ ආහාර ඒ තැන් වලට අරන් යන්න දැන් ශාකයේ තියෙන සිහින් සිදුරෙන් සිහින් නාලනේ තියෙන්නේ.
නේ ওই ගහ ඇතුලේ ඉතා සියුම් නාල තියෙනවා. ඒ ඇතුලේ තමයි ද්‍රව වතුර එහෙම යන්නේ. පොළෙන් හොරා ගන්න ජලයේ කණිතිලවන ඔක්කොම එහෙම යන්නේ ওই සියුම් නාල හරහා. එතකොට මේ පිස්ටේ වගේ දෙයක් ඕක හරහා ගියොත් එහෙම හිර වෙනවා. හරිද? ওই පිස්ටේ වගේ දෙයක් ওই නාල හරහා ගමන් කරොත් එහෙම හිර වෙනවා. එතකොට ඒ නාල બ્લોක් වෙච්ච ගමන් ගහේ පරිවහන කටයුතු නතර වෙලා මේ ගහ මැරලා යන්නත් පුළුවන්. ආන් ඒ නිසා පිස්ටේ විදිහට මේ ආහාර ශාකය තුල එහෙම යන්නේ නැහැ. හරි? පිස්ටේ විදිහට යන්නේ නැහැ. දැන් ඔයාලා නිකමට බලන්නකෝ. ඔයාලා මොකක් හරි පෑන් බටයක් අරගෙන ওই පෑන් බටේට දාන්නකො පාන් පිටි. පාන් පිටි දාලා තල්ලු කරන්නකො බලන්න. මට කියන්නේ පාන් පිටි දාලා ඒ කියන්නේ පාන් පිටිද එහෙනම් පාප්ප වගේ හදලා එහෙම නැත්නම් අර පාන් පිටි ටික වතුර දිය කරලා පොඩ්ඩක් දියාරුවට පාප්ප වගේ හදලා පෑන් බටයක් දිගේ යවන්න පුළුවන්ද බලන්න. ඊට වඩා ලේසි නේද සීනි දිය කරපු වතුර ටිකක් යවන එක පෑන් බටයක් දිගේ. දැන් මම නිකමට හිතලා බලලා කියන්නකො. අර පාන් පිටි ටිකක් වතුර දිය කරලා පාප්ප වගේ හදලා පෑන් බටයකට දානවා මෙහෙම වක් කරනවා එහා පැත්තට යන්න. ඒ පාප්ප එක මේ පෑන් බටයක් දිගේ යන එකද ලේසි? නැත්නම් සීනි හරි මොන හරි දිය කරපු වතුර එකක් පෑන් බටයකට දැම්මොත් යන එකද ලේසි? සීනි දී කරපු පෑන් බටයකට දැම්මොත් ඒ බටේ දිගේ ලේසියෙන් පහසුවෙන් ගමන් කරනවා. හරි? පාන් පිටි වගේ දෙයක් ගමන් කරන්නේ නැහැ. එහෙනම් බලන්න පිස්ටය. දැන් පෑන් බටයක් කියන්නේ ලොකු බටයක්. හරි? දැන් අපේ මේ ගස්වල තියෙන ඉතා සියුම් නාලනේ. ඒව අන්වීක්ෂයෙන් පේන තරම් ඉතා සියුම් මේවනේ. ඒ වාසේ පිස්ටේ ගියොත් මොකද වෙන්නේ? ඒක හිර වෙලා બ્લોක් වෙනවා. ඒ නිසා පිස්ටය විදිහට අපේ මේ ශාක තුල ශාක කඳේ ද්‍රව්‍ය එහෙම ගෙනියන්නේ නැහැ. එහෙනම් මොකද කරන්නේ? මේ පිස්ටය ජලයේ හොඳට දිය වෙන සුක්‍රෝස් බවට පත් කරනවා. සුක්‍රෝස් කියන්නේ මොනවද? අපි කන්න ගන්න සීනි. අපි තේ වලට දාන සීනි. ඔය කඩේ ගෝණිල පුරවලා තියෙන සීනි. අනේ තමයි මොනවද? මෙයා සුක්‍රෝස්. හරි? මේ සුක්‍රෝස් බවට පත් කරනවා මේ ශාක පත්‍රයේ තිබිච්ච ආහාර. ඒව හොඳට ජලයේ දී වෙනවා. අන්න ඒව යනවා ගහේ හැමතැන. හරි? එතකොට ඔන්න හොඳට මතක තියාගන්න ප්‍රභා සංශ්ලේෂණයේ සාධන මූලික ඵලය තමයි ග්ලූකෝස්. හරිද? මෙයා මූලික. ඊට පස්සේ මේ මොහොතේම පිස්ටේ බවට පත් කරනවා මෙයා తాවකාලික. ඊට පස්සේ මෙයා සුක්‍රෝස් බවට පත් කරලා මොකද කරන්නේ? ශාකයේ සෑම තැනකම පරිවහණය වෙනවා. හරිද? එතකොට ශාකය පුරා පරිවහණය වීම. සුක්‍රෝස් විදිහට තමයි ශාකය පුරා පරිවහණය වෙන්නේ. තේරුණාද මේ කියලා දුන්නේ එක කියන්න බලන්න. ශාක පත්‍රයෙන් ග්ලූකෝස් හැදෙනවා. ඒක తాවකාලික ඒ වෙලාවට පිස්ටේ බවට පත් කරලා තියාගන්නවා. රාත්‍රී කාලයේදී හොන්න ප්‍රභා සංශ්ලේෂණය කරන්නේ නැති වෙලාවට ඒවා සුක්‍රෝස් බවට පත් කරලා ශාකය පුරා පරිවහණය කරනවා. හරි? තේරුණාද? ඔව් සර්. තේරුණා සර්. තේරිච්ච නැතිදා කියනවා නම් ඉක්මන මයික් එක ඔන් කරලා අහන්න ඕනේ. දැන් ඔයාලා දැන් හුස්ම ගන්නකොට නේද? ආශ්වාස කරනවා ප්‍රශ්වාස කරනවානේ. හුස්ම ගන්නකොට මේ නාසයේ සිදුරු මගින් තමයි වාතය ඇතුළට ඇදිලා යන්නේ. හුස්ම පිට කරද්දී ওই නාසයේ සිදුරු මගින්මයි මේ හුස්ම එළියට පිට යන්නේ නේද? නාස් සිදුරු මගින් වාතය ඇතුළට ඇදිලා යනවා වගේම නාස් සිදුරු මගින් මේ වාතය එළියට පිටවීමක් සිදු වෙනවා. ඒ වගේම තමයි ශාකවල. ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය සිදු කරනකොට හරි ප්‍රභා සංශ්ලේෂණය සිදු කරනකොට ශාකයෙන් කෝටිකා වලින් තමයි කාබන් ඩයොක්සයිඩ් ඇතුල් වෙන්නේ. එතකොට එයාගේ නිෂ්පාදනය වන ඔක්සිජන් කියන වායුව මේ ඔක්සිජන් කියන වායුව පිට වෙන්නේ කෝටිකා තුලින් තමයි. එතකොට කෝටිකා මගින් කාබන් ඩයොක්සයිඩ් අවශෝෂණය කරලා ප්‍රභා සංශ්ලේෂණය කරලා හැදෙනවා ඔක්සිජන් වායුව. ඒක මොකද වෙන්නේ? මේ ඔක්සිජන් වායුව කෝටිකා සිදුරු තුලින්ම එළියට නිකුත් වෙනවා. මේ නිකුත් වෙන ඔක්සිජන් වායුව අපි ප්‍රයෝජන ගන්නවා මොනවටද? කියන්න බලන්න. ඔක්සිජන් වායුවෙන් අපිට තියෙන ප්‍රයෝජන දෙකක් කියන්න බලන්න. ප්‍රධාන ප්‍රයෝජන දෙකක්. ශ්වසනයට එකක් ශ්වසනය හරි. තව ශ්වසනය සඳහා එකක් ශ්වසනය.
ආයෙ දාමුණාට දැන්. මේක 8 වෙනි පාඩමේදී කියලා දුන්නා. අත්‍යවශ්‍යම තව දෙයක් තියෙනවා. ගෑස් ටිකේ හ්ම්. ජලය සෑදීමට ජලයේ සෑදීම නේ වැරදි. ඔක්සිජන් නැතුව මේ වැඩේ කරගන්න බෑ අපිට. ශාක ආශ්වාස කිරීම. නෑ වැරදි. ඔක්සිජන් නැතුව මේ වැඩේ කරගන්න බෑ. අපිට ශ්වසනයට ඕනේ එකක් හරි තව එකක් තියෙනවා. දහනය අන්න රයිට් දහනය. දහනයට තමයි ඔක්සිජන් ඕන වෙන්නේ. එහෙනම් මෙහෙම නිපද වෙන ඔක්සිජන් එකක් සියලුම ජීවීන්ගේ. සියලුම ජීවීන් හරි. ඒතකොට ශාක සතුන් සුළු ජීවීන් සියල්ලමයි තියෙනවා. සියලුම ජීවීන්ගේ ශ්වසනය කියන ක්‍රියාවලියට අවශ්‍ය වෙනවා. ඊළඟට අපි හැමෝටම යම් දෙයක් දහනය කරගන්න ඕන නම් හරිද? මේ දහනය සඳහා අනිවාර්යෙන් අවශ්‍ය වෙන මොනවද? මේ ඔක්සිජන් වායුව. හරි. ඔන්න දැන් ඔයාලට මම පොඩි පරීක්ෂණයක් පෙන්නනවා. හරිද? පොඩි පරීක්ෂණයක් පෙන්නනවා. මේක හොඳට බලන්න. විනාඩි කිහිපයක වීඩියෝ එකක්. හොඳට බලන්න. මේකේ කියලා තියෙන මේකේ කරන දේ මම ඊට පස්සේ ආයතරයක් ඔයාලට විස්තර කරන්නම්. ඒ විස්තර කරලා ආයතරයක් පෙන්නන්න. එතකොට ආයතරයක් ඔයාලට හොඳට මේක අවබෝධ වෙනවා. Do you know that leaves of plants produce glucose through photosynthesis? The excess glucose is then converted into starch, which is the reserved food material in plants. Let us do a small experiment to test the presence of starch in leaves. We need a leaf, boiling water, alcohol, iodine solution, test tube, spirit lamp. Take a leaf from a plant that has been exposed to sunlight for several hours. Place the leaf in boiling water. This will kill the leaf, disrupt the cell membrane, and soften the cell walls, allowing the iodine to enter the cells and react. Now put the leaf in a test tube and cover it with alcohol. Keep the test tube in the boiling water. The chlorophyll slowly dissolves into the alcohol. Note that alcohol turns green. Removal of chlorophyll will help us observe the color change of iodine clearly. Place the bleached leaf in a petri dish. Pour iodine solution over it. Note the color of the leaf. It changes to dark green. This is because iodine combines with starch present in the leaf and forms a violet-colored complex. This shows that starch is present in leaves. Now cover a leaf with a black paper for a couple of days and do the same test. See if it still has starch. ඔයාලා මොකක් හරි එකක් දැක්කා. හරි? වීඩියෝ එක පේන්නේ නැහනේ. දැන් පේනවද ඉවරයි. හරි. අනිත් අය දැක්ක නේද? දැන් ඔන්න අපි බලන්නේ හරි අහගන්න. දැන් අපි මේ බලන්නේ ශාක පත්‍රයක ප්‍රභා සංශ්ලේෂණය මගින් පිෂ්ඨය හැදිලාද කියලා බලන එක. ඒ කියන්නේ අපි දැන් ඉගෙන ගත්තා ප්‍රභා සංශ්ලේෂණයේදී පිෂ්ඨය කියන දේ හැදෙනවා කියලා ඉගෙන ගත්තා.
එහෙනම් මේ ඇත්තටම පිස්ටේ මේකේ හැදුනද? මේකේ පිස්ටේ ඇත්තටම හැදුනද කියලා බලා ගන්න තමයි අපි දැන් මේ උත්සාහ කරන්නේ. හරිද? මේ පිස්ටේ හැදුනද කියලා බලා ගන්න අපිට පරීක්ෂණයක් තියෙනවා. මේ පරීක්ෂණයට අපිට ඕන වෙනවා හරි මේ පරීක්ෂණයට අපිට ඕන වෙනවා පැය කිහිපයක් හොඳට අවුව වැටෙන තැනක තිබිච්ච ශාක පත්‍රයක්. හරිද? ඒ කරවලේ තිබුණොත් එහෙම ප්‍රභා සංශ්ලේෂණය වෙන්නේ නැහනේ. ප්‍රභා සංශ්ලේෂණය වෙච්ච එකක් තමයි අපි හොයාගන්නේ. ඒ කියන්නේ අපි හිතමු මේකට හොඳයි වද කොලයක්. වද ගහක පත්‍රයක් මේකට හොඳයි. අපි ඒක පැය කිහිපයක් අවුවේ තියෙනවා. අවුවේ තියෙනවා කියන්නේ ගහේම තියෙද්දි අවුව වැටෙන තැනක තියෙන ගහකින් තමයි අපි කඩාගන්නේ. හරිද? හොඳට අවුව වැටිච්ච තැනක තියෙන ගහකින් අපි වද කොලයක් වගේ එකක් වද කොලයක් එහෙම නැත්නම් ඔය වත්සුද්ධ ගහක ශාකයක් ඒකක් ගන්නවා. ඒ මේවට සාමාන්‍යයෙන් අඹ කොළ, පොස් කොළ වගේ ඒවා ගන්න ඒවා හයිය වැඩි, තද වැඩි නිසා අපි ගන්නෙ නැහැ. හරිද? අපි දැන් ඉස්සෙල්ලා වැඩේ කරන්නේ මොකද්ද? මේ ශාක පත්‍රය අපි වතුර ඔයාලා දැක්කා මේ වගේ එකක් තියලා ජල භාජනයක් තියලා යටින් බන්සන් දාහකේ පත්තු කරලා මේකට දාලා තිබ්බා ශාක පත්‍රයනේ දකින්න දිනවලානේ. මේකට ශාක පත්‍රය දානවා. මේ ශාක පත්‍රය දාලා තම්බනවා. මේ ශාක පත්‍රය දාලා තම්බන්න හේතුවක් තියෙනවා. මොකක්ද දන්නවද? ශාක පත්‍රයේ සෛල තියෙනවා. මේ සෛල පුපුරන්න ඕනේ. මේ සෛල පුපුරන්න ඕනේ මේ වැඩේ කරන්නේ. හරිද? මේ සෛල ඔක්කොම මිය ගිහිල්ලා ඒ කියන්නේ අජීවී වෙලා සෛල පිපිරීමට ලක් වෙන්න ඕනේ. එහෙම කළොත් විතර අපිට මේ පරීක්ෂණය කරන්න පුළුවන්. ඒ ඇයි කියලා මම ඉස්සරහට කියලා දෙන්නම්. මේක විනාඩි 10ක විතර තම්බනකොට ඔයාලා දැකලා තියෙන කසය තම්බනකොට එහෙම ශාක පට්ට නිකන් දුඹුරු පාට වගේ වෙන විදිහට නිකන් තැඹිලා යනවනේ. ආන් එහෙම තැඹුණාට පස්සේ අපි ඊළඟට මොකද්ද කරන්නේ? අපි ගන්නවා කැකෑරුම් නලයක්. එහෙම නැත්නම් පොඩි බීකරයක් ගත්තත් කමන්නේ. මම ගන්නේ කැකෑරුම් නලයක්. මෙන්න මේ කැකෑරුම් නලයක්. කැකෑරුම් නලයක් අරගෙන මේ තියෙන ශාක පත්‍රේ මේක ඇතුළට දානවා මෙහෙම. දැන් ගුලි වෙච්ච රෝල් වෙච්ච ශාක පත්‍රයක් තියෙනවා. මේකට දානවා මේක පුරවනවා මධ්‍යසාර වලින්. සාමාන්‍යයෙන් මෙතිල් ඇල්කොහොල්, එතිල් ඇල්කොහොල් වගේ ඒවා තියෙනවා විද්‍යාගාරවල. හරිද? දැන් ඔකට ගන්නවා මෙතනෝල් කියන එකක් ගන්නවා. එහෙම නැත්නම් එතනෝල් කියන එකක් ගන්නවා විද්‍යාගාරයේ තියෙනවා. එහෙම නැත්නම් අපිට පාවිච්චි කරන්න පුළුවන් මේක ගෙදරදී මේ පරීක්ෂණය කරනවා නම් පාවිච්චි කරන්න පුළුවන් දෙයක් තියෙනවා සර්ජිකල් ස්ප්‍රීට්. සර්ජිකල් ස්ප්‍රීට් කියන්නේ ඇල්කොහොල් වර්ගයක්. මද්දසාර වර්ගයක්. මේ මද්දසාර වල ලක්ෂණ තමයි දන්නවනේ ඔයාලගේ තියෙන සැනිටයිසර් එක. ඒක මෙහෙම මිරිකුවොත් එහෙම මේ ගින්දර තියෙන තැනකට හෝස් ගාලා ගිනි ගන්නවා. ඒ කියන්නේ සැනිටයිසර් එකේ තියෙන මද්දසාර වර්ගයන්. ඒකේ තියෙන මේ සර්ජිකල් ස්ප්‍රීට් එක. හරිද? එතකොට ඒ කියන්නේ මේ මද්දසාර කියන එක ගිනි ගන්නවා. මද්දසාර කෙනෙක් ගිනි ගන්නවා. අපි මේ මද්දසාර සහිත මේ කැකෑරුම් නලය කෙලින්ම මේ බන්සන් දාහකට ඇල්ලුවොත් එහෙනම් මොකද වෙන්නේ? මෙයා එකපාර මෙතන මේ මහා ගින්නක් ඇති කරනවා. මේ වීදුරු පුරන්න පුළුවන්. හැම තැනම මද්දසාර පැතිරලා ගිහිල්ලා ලොකු ගින්නක් ඇති වෙනවා. සමහරට ගෙදරක නම් කොහේ හරි කොටසක් ගිනි ගන්න පවා ඉඩ තියෙනවා. හරි භයානකයි. විද්‍යාගාරවලත් අපි එහෙම කරන්නේ නැහැ. එහෙනම් මේක කොහොමද අපි රත් කරන්නේ? මේක රත් කරන ක්‍රමය තමයි දැන් මේක දිවිච්ච මේ කලදාසියෙන් අපි මෙහාට මේක දිවිච්ච මේ ශාක පත්‍රයෙන් අපි මේකට දැම්මේ. දැන් මේකේ ශාක පත්‍රයක් නැහැනේ. අපි කරන්නේ මෙන්න මේක උණු වතුරේ ගිල්ලනවා. එතකොට මොකද වෙන්නේ? උණු වතුර මගින් මෙයා රත් වෙනවනේ. දැල්ලට ගෙලින්ම අහුන්නේ නැති වුණාට උණු වතුර එකේ මෙයා ගිල්ලනවා. ඔයාලට මීට කලින් 8 වසරේ පාඩම් වල ඉගෙනුවා හරිද? ජලයට වඩා මධ්‍යසාර වල තාපාංකය කියන්නේ නටන උෂ්ණත්වය අඩුයි. හරිද? ජලයට වඩා මධ්‍යසාර වල නටන උෂ්ණත්වය අඩුයි. නේ? දැන් මට පේනවා ළමයි පන්තියේ නැතුව එහෙම දුවනවා. අහගන්න මේ හොඳ ප්‍රැක්ටිකල් එකක් කියලා දෙන වෙලාව. හරිද? මේ ජලයට වඩා මධ්‍යසාර වල තාපාංකය අඩුයි. හරි? ඒ නිසා මොකද වෙන්නේ? මධ්‍යසාර ඉක්මනට නටන්න පටන් ගන්නවා. ජලය නැතිව නැතුණාට ජලයේ තියෙන උෂ්ණත්වය වගේ මධ්‍යසාර ඉක්මනට නටන්න පටන් ගන්නවා. මධ්‍යසාර නටන තුරු අපි මේ මධ්‍යසාර මේ උණු ජල බඳුනේ ගිල්ලලා ඔබාගෙන ඉන්නවා. මේක නටනකොට අපි පොඩ්ඩක් උඩට ගන්නවා. නැත්නම් උතුරලා යන්න පුළුවන්. ආයෙ ටිකක් ඉඳලා ආයෙත් මේක තියෙනවා. ඔහොම කීප වතාවක් මේක හොඳින් නටව ගන්න.
මේක හොඳින් නටලා ගනිද්දී අපිට පේනවා මෙන්න මේ මධ්‍යසාර කියන එක අවර්ණයි. හරි? මධ්‍යසාර කියන එක අවර්ණයි. හැබැයි මේක මධ්‍යසාර මේ සම්බුබ ශාකපත්‍රය මධ්‍යසාර තුල ගිල්ලලා ඒකෙන් තඹ ගත්තා. මධ්‍යසාරයෙන් තඹ ගන්නකොට මොකද වෙන්නේ? මධ්‍යසාර ලස්සන කොළ පාටක් බවට පත් වෙනවා. අර වීඩියෝ එක බලද්දී ඔයාලා දකින්න ඇති මධ්‍යසාරයක සම්පූර්ණයෙන් කොළ පාට වෙනවා. හරිද? එතකොට දැන් මෙන්න මේ මධ්‍යසාරයෙන් තඹ ගනිද්දී මොකද වෙන්නේ? මේ ශාකපත්‍රයේ තියෙන කොළ පාට ඉවත් වෙනවා. ඒ කියන්නේ ක්ලෝරෝෆිල් ටික ඉවත් වෙලා යනවා. හරිද? ශාකපත්‍රයේ තියෙන ක්ලෝරෝෆිල් එන හරිත අප්‍රද ටික සම්පූර්ණයෙන් ඉවත් වෙනවා. ඒක තමයි මධ්‍යසාරයෙන් තඹ ගන්න. දැන් අපි ඊළඟ මොකද කරන්නේ? අර අපි ගන්නවා සුදු පාට පිඟාන් කඩවලා එහෙම නැත්නම් සුදු පාට පිඟානක් ඒ වගේ එකක අපි මේක දැන් මේ මධ්‍යසාරයෙන් තඹ ගත්ත මේ ශාකපත්‍රය පිරිසුදු ජලයෙන් සෝදලා මධ්‍යසාර අයින් වෙන්න පිරිසුදු ජලයෙන් සෝදලා මේ වගේ සුදු පාට පිඟාන් කඩවලක් මත මේක තියා ගන්නවා. ඊළඟට මොකද කරන්නේ? අපි හදාගෙන තියෙනවා අයඩීන් ද්‍රාවණය. මෙන්න මේක මතක තියාගන්න. අයඩීන් ද්‍රාවණය තමයි ඔයාලට හොයාගන්න නැත්තේ. අයඩීන් කියලා කැට జాතියක් තියෙනවා. ඒවා සාමාන්‍ය විද්‍යාගාර වලට එන්නේ. ඔය අයඩීන් සහිත ලුණු කියන එක ඒවා හරියන්නේ නැහැ. හරි ඒකේ තියෙන අයඩීන්ම නෙමෙයි. පොටෑසියම් අයඩේට් කියන එක තියෙන්නේ. අයඩීන් තනිකර තියෙනවා. තනිකර අයඩීන් තියෙන්නේ විද්‍යාගාර වල තමයි. චූටි බෝල වගේ නේ යකඩ බෝල වගේ. නිකන් පේන දැක්කම කළු පාට වගේ බෝල. ඒවා අපි මධ්‍යසාර වල දිය කරලා තියාගන්නවා. ඒක තමයි අයඩීන් ද්‍රාවණය කියලා කියන්නේ. ඔය අයඩීන් ද්‍රාවණයෙන් බිඳු කීපයක් මේකට දානවා. අයඩීන් ද්‍රාවණයෙන් බිඳු කීපයක් දැම්මම ඔන්න හොඳට මතක තියාගන්න. පිෂ්ඨයේ තියෙන තැනකට අයඩීන් දැම්මොත් සම්පූර්ණයෙන්ම පිෂ්ඨය නිල් පාටට හුරු එහෙම නිල් දම් පාටට හුරු කළු පාටක් එනවා. මම ඒක පෙන්නන්නම් ඔයාලට. An important constituent of our daily food are carbohydrates, which we consume in the form of starch. Starch is a high-calorie food that converts to sugar during digestion. Starch is also produced by all green plants as an energy store. Today we will conduct an experiment to test the presence of starch in potato, rice, sugar, and salt. For this, we will need iodine solution, which is yellow-brown in color. ඔයාලට දැන් මෙතන පේනවා මේ අයඩින් ද්‍රාවණය දාලා තියෙන්නේ අර පෙට්‍රි දීසියට අයඩින් ද්‍රාවණය දාලා තියෙනවා මේ දීසියට. ඒකේ වර්ණය මොන වර්ණයද ඔයාලට පේන්නේ කියන්න බලන්න. දුඹුරු පාට වර්ණය. ඔව් ඔයාලට දුඹුරු පාට වර්ණයක් පේනවා නේ. රයිට්. දුඹුරු පාට වර්ණයක් පේනවා. බලමු ඊට පස්සේ මෙතන තියෙනවා මේ බත් මෙතන තියෙනවා මොනාරි මේ මාස්මෙලොස් වගේ જાතියක්. මෙතන පාන් පිටි හරි මොන හරි ඇති මොනවද දන්නේ නැහැ. පේන්නෙත් නැහැ. සීනිත් දන්නෙත් නැහැ. මෙතන තඹ පාල තියෙනවා. බලමු මොකද වෙන්නේ කියලා. Note the change in the color of iodine as it is put on the rice and potato. දැන් උන් දානවා බත් වලට. ආන්න බලන්න. මොකක්ද උනේ බත් වලට දැම්මම? කළු පාට වගේ පාටක් ආවනේ. මේ දානවා අර්ථාප වලට මොකද එන්නේ බලන්න අර තඹ පාල වලට දාන්න. Both turn the iodine blue-black. Put some iodine on the sugar cubes. මේ සීනි කැට දාන්න sugar cube කියලා කිව්වේ. The color does not change. Salt too does not change its color. ඔන්න බලන්නකෝ. හරි ඔයාලා කිව්වා හරි මේ තියෙන්නේ බත් මේ තඹ පාල මේ තියෙන්නේ සීනි කැට sugar cube කියලා කිව්වේ. මේ තියෙන්නේ ලුණු වලටත් දුමුරු පාට එහෙමමයි වෙනසක් උනේ නැහැ. සීනි කැට වලටත් වෙනසක් උනේ නැහැ. හැබැයි බත් වලට නිකන් මේක මෙයා කිව්වේ blue black කියලා. blue black කියලා කියන්නේ තද නිල් පාට හුරු කළු පාට. මෙයාත් එහෙම මේ ටිකලක් ගියාට පස්සේ යා කළු පාටක් වගේ වුණානේ. දැක්ක නේද? This proves that sugar and salt do not contain starch, while the starch in rice and potato reacts with iodine to form a blue-black compound.
සර් ඔව් සර් ඒ පරීක්ෂණයට ගත්තු වල තඹපු වලද? ඔව් ඔව් ඒ කියන්නේ ශාක කොටස් ගන්නවා නම් අපි තම්බල ගන්න. නිකන් අපි දැන් බත් උනත් ආයතන හාල් යට නෙමෙයි ගත්ත තම්බල. තැඹුවම ඒක නිකන් අර ඒක ඇතුලේ තියෙන ස්ටයිල් බිත්ති පුපුරලා පිස්ටේ එළියට එනවා. දැන් ඔයාලා කොස්සර තම්බල තියෙන. කොස්සරේ නිකන් තියෙද්දි පොත්තත් එක්ක තියෙනවා. තැඹුවම අර ඇතුලේ තියෙන පිස්ටේ අර පොත්ත පැලිලා එළියට එනවනේ. ආන් මේ වගේ දෙයක් වෙන්නේ ශාක පත්‍රය උනත් අර්ථාපල උනත් තැඹුවම ඒක ඇතුලේ තියෙන සෛල පුපුරලා ඒ පිස්ටේ එළියට එනවා. ආන් එළියට අරගත්තට පස්සේ එළියට ආවේ නැත්නම් වැහිලා තියෙනවා නම් ඔකට අයිඩින් දැම්ම කියලා වෙනසක් වෙන්නේ නැහැ. ඇයි වැහිලානේ තියෙන්නේ? ඒ පිස්ටේ එළියට එන්න ඕනේ. තැඹිලා එළියට එන්න ඕනේ. පුපුරන්න ඕනේ. ඒ නිසා තමයි සෛල බිත්ති මිය ගිහලා පුපුරන්න ඕන නිසා තමයි සම්බන්ධය. අල වුණත් අර්ථාපල ගණිත වුණත් තැඹුවම තමයි පරීක්ෂණයේ ප්‍රතිඵල සාර්ථක වෙන්නේ. හැබැයි අයිඩින් හොයාගන්න එක තමයි ඔයාලට අමාරු වැඩේ නේද? අයිඩින් තිබුණා නම් මේ පරීක්ෂණ වලට ගෙදරදී උනත් කරගන්න පුළුවන්. එහෙනම් මෙන්න මේ විදිහට මේ ශාක පත්‍රයට දානවා දැන් අයඩින් බිඳු කීපයක්. මට දැන් ඔයාලා කියන්න මේ ශාකය ප්‍රභා සංශ්ලේෂණය කරලා නම් මේ ශාක පත්‍රයට අයඩින් බිඳු කීපයක් දැම්මට පස්සේ මේ ශාක පත්‍රයේ ප්‍රභා සංශ්ලේෂණය කරලා නම් මෙතන වර්ණය මොන වගේ වර්ණයක්ද වෙන්න ඕනේ? තද නිල් පාට තද නිල් පාට හුරු කළු පාට. තද නිල් පාට එහෙම නැත්නම් තද දම් පාට එහෙම නැත්නම් කළු පාටක් වගේ වර්ණයක් තමයි මෙතන එන්න ඕනේ. අනිවාර්යෙන් ශාක පත්‍ර ඒ වගේ පාට එනවා. ඔයාලා දැක්කනේ ඉස්සරහට කරපු පරීක්ෂණයේදී පොලේ කළු පාට වෙලා තිබ්බා. මතකද? ඉස්සරහට පෙන්නපු පරීක්ෂණේ කලින් පරීක්ෂණයට අර ශාක පත්‍රයක් සම්බන්ධ එකක් පෙන්වුවා නේද? ශාක පත්‍රයක් සම්බන්ධ මේ පරීක්ෂණය කරලා පෙන්වුවා මතකද? ඒකේ මේ ශාක පත්‍රය ඒ අයිඩින් දැම්මට පස්සේ සම්පූර්ණයෙන් කළු පාට වගේ වෙලා තිබුණා. ඒ හේතුව තමයි ශාක පත්‍රයේ මොනවද තිබිලා තියෙන්නේ? එම කළු පාටනේ ශාක පත්‍රයේ මොනවද තිබිච්ච නිසාද? පිෂ්ඨය තිබුණු නිසා. අපි ආයතනයක් මේ පරීක්ෂණේ බලමු. හරි? අපි ආයතනයක් මේ පරීක්ෂණේ බලමු. එතකොට ඔයාලට ආයතනයක් මේක බැලුවම තව ටිකක් හොඳට තේරෙයි. Leaf, boiling water, alcohol, iodine solution, test tube, spirit lamp. Take a leaf from a plant that has been exposed to sunlight for several hours. Place the leaf in boiling water. This will kill the leaf, disrupt the cell membrane, and soften the cell walls, allowing the iodine to enter the cells and react. Now put the leaf in a test tube and cover it with alcohol. Keep the test tube in the boiling water. The chlorophyll slowly dissolves into the alcohol. Note that alcohol turns green. Removal of chlorophyll will help us observe the color change of iodine clearly. Place the bleached leaf in a petri dish. Pour iodine solution over it. Note the color of the leaf. It changes to dark green. right අපි ප්‍රැක්ටිකල් එක ලියා ගන්න යන්නේ මේ ප්‍රායෝගික ක්‍රියාකාරකම් කියලා තියෙන එක ඔයාලගේ ටියුට් එකේ දීලා තියෙනවා අවශ්‍ය ද්‍රව්‍ය ටිකක් ටියුට් එකේ දීලා තියෙනවා මේ ක්‍රමය කියන එක තමයි දීලා නැත්තේ මේ ක්‍රමය කියන එකෙන් සම්පූර්ණයෙන් දීලා නැහැ කොටසක් දීලා තියෙනවා ඉන්ස්ටැන්ටික් ඉක්මනට පුරව ගන්න ක්‍රමය කියන එකේ ඉන්ස්ටැන්ටික් ඉක්මනට පුරව ගන්න සර් පැහැදිලිව පේන්නේ නැහනේ.
අනිත් පැයට පේනවද? නෑ සර්. මොකද? පේන්නේ නැහැ සර්. බලමු බලමු. පේන්නේ නැහැ සර්. පේනවා සර්. පේනවා සර්. පේනවා සර්. දැන් හරිද බලන්න. හරි සර්. පේනවා සර්. පේනවා ලියාගන්න කෑ ගන්න. ලියලා ඉවරයි සර්. ලියලා ඉවරයි සර්. ලියලා ඉවරයි සර්. ලියලා ඉවරයි සර්. කවුද භවෙක් කෑ ගැහුවේ? ලියලා ඉවරයි සර්. ලියලා ඉවරයි සර්. පොඩි ළමයෙකුත් ඉන්නවද පන්තියේ? එතනම අහන්න දෙයක් නැහැ. ශාකපත්‍රය ජලයේ හොඳින් සම්බා ගන්න කියන එක ලියා ගන්න ඕනේ. සම්බාගත් ශාක පත්‍රය ජල තාපය මගින් නැවත මධ්‍යතාවයෙන් සම්බන්ධ කරන මේක ලියන්න තියෙනවා. මම වර්ණී ඉවත් වූ කියන වචන දෙක ලියා ගන්න තියෙනවා. ඉවරයි සර්. ඉවරයි සර්. තව තියෙන ටික ලියන්න. හරි. දැන් එතකොට ඔන්න අපි දන්නවා ශාකයක් ශාකපත්‍ර ප්‍රභා සංශ්ලේෂණය කරලා පිෂ්ඨය හදනවද කියලා බලන පරීක්ෂණය. ඔය පරීක්ෂණය තමයි ප්‍රභා සංශ්ලේෂණය සිදු වුණාද කියලා බලන පරීක්ෂණය. ඒ කියන්නේ ශාකයක ශාකපත්‍රයක ප්‍රභා සංශ්ලේෂණය සිදු වුණාද නැද්ද කියලා ඔප්පු කරන පෙළන පරීක්ෂණය තමයි ඕක. දැන් අපි මෙහෙම කරා කියමුකෝ. ශාකයක් දැන් හිතන්නකෝ පෝච්චියක හිටවනවා මිරිස් පැලයක්. පෝච්චියක මිරිස් පැලයක් හිටවලා අපි ඕක ගෙනල්ලා ගෙදර කබඩ් එකක් අස්සේ දාලා දොර වහලා තියෙනවා දවස් දෙකක් විතර. එතකොට මෙයාට ආලෝකය ලැබෙනවද? දැන් මම කිව්වේ මෙහෙම. අපි ශාකයක් අරගෙන ශාකයක් ඒ මිරිස් පැලයක් වගේ දෙයක් අරගෙන අපි පොඩි පැකට් එකක හිටවලා මේක හොඳට වර්ධනය වෙනකොට අපි ඕක ගෙනල්ලා දානවා ගෙදර තියෙන කබඩ් එකක් වගේ එකක් අස්සේ දාලා දොර වහනවා. දවස් දෙකක් තුනක් තිබ්බා කියලා එහෙම ගාම හැරෙන්නේ නැහනේ. පොළ පාටට තියෙනවා. දැන් ඔයාලා දන්නවනේ. තනකොළ ටිකක් පොල් කට්ටකින් ඇහුවොත් නම් මේ කහ පාට වෙනවානේ. ඒ කහ පාට වෙන්නේ සතියක් විතර වහලා තිබ්බොත්නේ. එහෙම නැතුව දවස් දෙකක් වෙහෙල තිබ්බා කියලා එහෙම මේ කහ පාට වෙන්නේ නැහැ. දැන් අපිට පුළුවන් මිරිස් පැලයක් වගේ එකක් අරගෙන කබඩ් එකක් අස්සේ දාලා මේක වහලා තියන්න පුළුවන්. දොර වහලා අවු මේ ඔය මයික් ඕෆ් කරන්න කලින් අපිට පුළුවන් දැන් මේක අවුව වැටෙන්නේ නැති වෙන්න කබඩ් එකක් අස්සේ ඔය දැන් අර කොච්චර මයික් ඕෆ් කරන ඔන් කරන කවුද නවීෂද කවුද මම අයින් කරනවා ගෲප් එකෙන් හා කන්දයාගේ නම මේ නවීෂා කාවින් එකේ තමයි සද්ද ගොඩක් එන්නේ ඔයා ඔන් කරන්න එපා මයික් එක මේ අපි එයා අඳුරු තැනක තියලා තියෙනවා තියලා තිබ්බම මෙයාට ආලෝකය ලැබෙන්නේ නැති නිසා මෙයාට කරගන්න බැරි වෙන දේ මොකද්ද කියන්න බලන්න. දැන් මෙයා කරවලේ ඉන්නේ. ආලෝකය ලැබෙන්නේ නැහැ. මෙයාට ජලයේ තියෙනවා වාතය. ප්‍රභා සංශ්ලේෂණය. ප්‍රභා සංශ්ලේෂණය නෑ. මෙයාට ප්‍රභා සංශ්ලේෂණය කරගන්න බැරි වෙනවා. ප්‍රභා සංශ්ලේෂණය කරන්න බැරි වුණොත් මෙයාට හදන්න බැරි වෙන්නේ මොනවද? පිෂ්ඨ. පිෂ්ඨය. ඒ කියන්නේ ග්ලූකෝස් හැදෙන්නේ නැහැ. ග්ලූකෝස් හැදෙන්නේ නැති නිසා පිෂ්ඨය හැදෙන්නේ නැහැ. හරි. අපි දවස් දෙක තුනක් ඔය විදිහට අඳුරේ තියලා තියෙනවා පැලයක්. අඳුරේ පැලයක් තියලා අපි ওই විදිහටම ඕක ওই පැලෙන් කොලයක් කඩලා අපි ඕක වතුරෙන් තම්බලා හරිද? ඊට පස්සේ මේක මධ්‍යසාරයෙන් තම්බලා ආයි වතුරෙන් හොදලා මේකට අයඩින් බිඳු කීපයක් දැම්මොත් ශාකපත්‍රයේ වර්ණය මොන වගේ වර්ණයක් වෙයිද? වර්ණය ඒ විදිහටම තියෙනවා. ඔව් ඒ කියන්නේ මොන පාට වර්ණය තියෙන ඒ විදිහටම. සෙල්ල කොළපාට.
කොළ පාට නෙමෙයි අයිරින් වල වර්ණයක් තියෙනවානේ දුඹුරු පාට වගේ. ඒ වර්ණේ කහ පාට වර්ණේ හැමම තියෙනවා. හරිද? එයාගේ වර්ණයේ වෙන වෙනසක් වෙන්නේ නැහැ. නැත්නම් ආ පිස්ටේ තිබ්බනම් මේක නිකන් කළු පාට වගේ වෙනව නේද? එහෙම වෙනසක් වෙන්නේ නැහැ. අන්න ඒක හොඳට මතක තියාගන්න එතකොට. හරිද? එහෙනම් පිස්ටේ තිබුණොත් තමයි අර වගේ කළු දුඹුරු වර්ණයක් මොකද්ද මේ නිල් පාට මොකද්ද කළු පාට හුරු නිල් දම් වර්ණයක් ලැබෙන්නේ පිස්ටේ තිබුණොත් විතරයි. පිස්ටේ නැත්නම් නිකම් මෙයා දුඹුරු පාට වගේ වර්ණයක් විතරයි ලැබෙන්නේ. දැන් එතකොට එහෙනම් ඔන්න ප්‍රභා සංශ්ලේෂණයේදී ලැබෙන ඵල දෙකක් තියෙනවනේ. මොකද්ද කියන්න බලන්න ප්‍රභා සංශ්ලේෂණයේදී අපිට ලැබෙන ඵල දෙක ඉක්මනට කියන්න. oxygen, glucose, oxygen සහ glucose. හරියට හරි. ඔක්සිජන් සහ ග්ලූකෝස්. ඉතින් ඔක්සිජන් සහ ග්ලූකෝස් ලැබෙනවා කියලා අපි ඉගෙන ගත්තට දැන් ග්ලූකෝස් නම් ග්ලූකෝස් විදිහටම තියෙන්නේ නැහැනේ. ග්ලූකෝස් ඒ වෙලාවෙම පිස්ටේ බවට පත් වෙනවා. ඒ නිසා අපිට පුළුවන් වුණා ශාකපත්‍රයකින් පිස්ටේ තියෙනවද කියලා බලා ගන්න. එහෙනම් ඒකෙන් අපිට ඔප්පු කරන්න පුළුවන් හරි නම් ග්ලූකෝස් හැදෙන එක හරි. දැන් අපි බලන්න ඕනේ ශාකපත්‍රයකින් ඇත්තටම ඔක්සිජන් පිට වෙනවද කියලා. මේකට බලන්න අපිට තියෙන පරීක්ෂණය තමයි ජලජ ශාකයක් යොදාගෙන කරන පරීක්ෂණය. මේකට අපිට ඕනේ හයිඩ්‍රිල්ලා හරි වැලිස්නේරියා හරි ජලජ ශාකයක් අපිට ඕන කරනවා. ගොඩාක්ම සුදුසු හයිඩ්‍රිල්ලා ශාකය. හරිද? ඔයාලා ඔක්සිජන් පැල කියලා කියන්නේ මේ මාළු ටැංකිය වල තියෙන්නේ. අර හාතවාරිය පැලේ වගේ දිගට යන පැල වර්ගයක් තියෙනවා. ඒකට කියන්නේ ඔක්සිජන් පැල කියලා ළමයි. ඔක්සිජන් පැල නෙමෙයි යාගේ නියම නම. ඒක තමයි මොකද්ද හයිඩ්‍රිල්ලා. හයිඩ්‍රිල්ලා පැල. ඒ කියන්නේ ඒක දැක්කම මෙන්න මේ වගේ තියෙන්නේ. මේ පොළ තියෙන්නේ. ඕනෝ වටේ දැකලා තියෙනව නේද ඔයාලා ඒවා? මාළු ටැංකිය වල තියෙනවා මේ වගේ පොළ ගොඩක් තියෙන. තමන්ට ඔයාලා විතරක් මේ වෙලාවේ ඇති. ඒක තමයි අපි කියන්නේ හයිඩ්‍රිල්ලා කියලා. මේ හයිඩ්‍රිල්ලා ශාකය ප්‍රභා සංශ්ලේෂණය කරනවා. එතකොට සාමාන්‍ය ශාක වගේ හයිඩ්‍රිල්ලා ශාකයක් ඔක්සිජන් පිට කරනවා. හරිද? එහෙනම් අපිට පුළුවන් මෙයා ජලයේ ඉන්න කෙනෙක් නිසා අපිට පුළුවන් මෙයාගෙන් පිට වෙන ඔක්සිජන් එකතු කරගන්න මෙන්න මේ වගේ ක්‍රමයකට. අපි ඒකට ගන්නවා ලොකු ජල ද්‍රෝණිකාව. මොකක්ද ගන්න ජල ද්‍රෝණිකාව මේ ජල ද්‍රෝණිකාව කියලා කියන්නේ වීදුරු වලින් හදපු බේසමක් කියලා හිතන්නකො. වීදුරු වලින් හදපු බේසමක් කියලා හිතන්නකො. වීදුරු බේසමක් කියලා හිතන්නකො ඒ ඇති. දැන් වීදුරු බේසමක් තියෙනවා. මේකට අපි වතුර පුරවනවා. මේකට අපි වතුර පුරවනවා. හරිද? වතුර පුරවලා මේකට අපි ජලය පුරවනවා. ලොකු එකක් වුණ වෙන තරමට හොඳයි. අපි මේකට දානවා වීදුරු පුනීලයක්. ඒ පුනීලය ඇතුලේ අපි හයිඩ්‍රිල්ලා පැල කීපයක් හදවනවා. මෙන්න මෙහෙම. මේ වගේ විද්‍යාගාරවල තියෙන වීදුරු පුනීල තියෙනවා. මේ වීදුරු පුනීලේ බිමට හේතු වෙන්නම තියන්නේ නැහැ. බිමට හේතු වෙන්නම තිබ්බොත් මොකද වෙන්නේ? මේ වටේ තියෙන ජලය ඇතුළට යන්නේ නැති වෙනවනේ. එතකොට මේක ඇතුලේ තියෙන හයිඩ්‍රිල්ලා පැල වලට මේ වටේ තියෙන ජලය සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? මේ වටේ දීලා තියෙන කාබන් ඩයොක්සයිඩ් මෙයාට ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ වීදුරු පුනීලේ පොඩි ලීකොට් මොන හරි පොඩි පැන්සල් දෙයක් හරි මොකක් හරි එකක් මත තමයි මේ වීදුරු පුනීලේ තියන්නේ. එතකොට මේ වටෙන් ජලය ඇතුළට යන්න පුළුවන්. දැන් මේක ඇතුලේ තියෙනවා මේ විදිහට හයිඩ්‍රිල්ලා පැල. මේක ඇතුලේ මේ විදිහට හයිඩ්‍රිල්ලා පැල තියෙනවා. කොහොම හයිඩ්‍රිල්ලා පැල ටිකක් ඕක ඇතුලේ තියෙනවා. දැන් අපි ගන්නවා අර පරීක්ෂණ නලයක් එහෙම නැත්නම් කැකෑරුම් නලයක්. ඒක අරගෙන වතුර එකක් පුරවලා මේක මත මුණින් අතර නමලා තියලා තියෙනවා මේ. දැන් මේකෙම මේ සම්පූර්ණ වතුර පුරවපු
මේ සම්පූර්ණයෙන් වතුර පුරවපු පරීක්ෂණ නලයක් තමයි මේකට අපි මුණින් අතර හරවන්නේ. දැන් මේක හොඳට අවුව වැටෙන තැනක තියලා තියෙනවා. මේක දැන් හොඳට අවුව වැටෙන තැනක අපි මේක තියලා තියෙනවා. දැන් දවල්ට තමයි මේක තියන්නේ. දවල් අපි මේ හොඳට අවුව වැටෙන්න ඕනේ මෙහෙම. හොඳට හිරු එළිය වැටෙන්න ඕනේ. දැන් හොඳට හිරු එළියත් වැටෙනවා. ශාකක් තියෙනවා. දැන් මේ ශාකය මොනවද කරන්නේ අවුව තියෙන වෙලාවට? මේ ශාකය අවුව තියෙන වෙලාවට මොකද කරන්නේ? කියන්න. ප්‍රභා සංශ්ලේෂණය කරනවා. සංශ්ලේෂණය කරනවා. ප්‍රභා සංශ්ලේෂණය සිදු කරනවානේ. මෙයා ප්‍රභා සංශ්ලේෂණය සිදු කරනවා. ප්‍රභා සංශ්ලේෂණය සිදු කරලා මෙයා මොනවද හදන්නේ කියන්නේ මේ හයිඩ්‍රජන් ශාකය මොනවද හදන්නේ ප්‍රභා සංශ්ලේෂණය කරලා? ඔක්සිජන් වායුව ඔක්සිජන් වායුව. ඔක්සිජන් විතරද? ග්ලූකෝස් මෙයා ඔක්සිජනුත් හදනවා ග්ලූකෝසුත් හදනවා. ඉතින් අපිට ග්ලූකෝස් හදන එක දැන් අපි වෙනම බැලුවානේ. දැන් මෙයා හදන ඔක්සිජන් වායුව මොකද වෙන්නේ? චූටි බෝල හැදිලා මේ පුනීලට ඇවිල්ලා මේ පුනීලේ කට ළඟින් උඩට යනවා. හරි? මෙයා හදන ඔක්සිජන් වායුව මේ පුනීලේ කට ළඟින් උඩට යනවා. උඩට ගිහිල්ලා ඉවරලා හරිද? මොකද වෙන්නේ? මෙන්න මේ කැකෑරුම් නලේ උඩ කොටසේ මේ ඔක්සිජන් වායුව මෙන්න මෙහෙම පිරෙනවා. දැන් මේ කොටසේ ඔක්සිජන් වායුව පිරීලා. දැන් ඔහොම ටික මේක පිරෙන්න පටන් ගන්නවා. ඔහොම පිරලා පැය කිහිපයක් යනකොට මේ පරීක්ෂණ නලයේ සම්පූර්ණයෙන්ම ඔක්සිජන් වලින් පිරෙනවා මේ විදිහට. මේ පරීක්ෂණ නලයේ සම්පූර්ණ මේ කැකෑරුම්නේ සම්පූර්ණයෙන්ම ඔක්සිජන් වලින් ওই විදිහට පිරෙනවා. හරි දැන් මොන ඔක්සිජන් පිරුණානේ මේක ඇතුලේ. දැන් මේ පිරිච්ච වායුව ඔක්සිජන් කියලා තාම දන්නේ නැහැ. වායුවක් පිරුණා. මේ පිරිච්ච වායුව ඔක්සිජන් කියලා බලන්න ලස්සන පරීක්ෂණයක් තියෙනවා. හොඳට වහගන්න මේ පරීක්ෂණ. මේකට අපි ගන්නේ පුලිංගු කීරක්. පුලිංගු කීර කියන එක දන්නවද? පුලිංගු කීර කියන එක හඳුන් කූරක් නෙමෙයි පුලිංගු කීරක් කියන්නේ. දන්නේ නැහැ. හඳුන් කූරක් නෙමෙයි. හඳුන් කූරක් වගේ තමයි. හඳුන් කූරක් වගේ තමයි හඳුන් කූරක් නෙමෙයි. හඳුන් කූරක් කියන මේකට ගන්නෙ නෑ. හේතුව තමයි හඳුන් කූරේ ලොකු දුමක් පිට වෙනවා. ඒ නිසා හඳුන් කූරු මේකට ගන්නෙ නෑ. හඳුන් කූරක් වගේ තමයි. අපි වේලිච්ච ඉරටුවක්. හරි? වේලිච්ච ඉරටුවක් අරගෙන අපි ඕක පුච්චනවා. වේලිච්ච ඉරටුවක් අරගෙන අපි පිච්චුවා. මේ කොනක් අපි පුච්චනවා. කොන පිච්චුවම කොනේ දැල්ලක් ඇවිල්ලා දැල්ල ආවට පස්සේ අපි මේක නිමනවා. නිමුවාට පස්සේ අපිට මේ ඉරටුවේ මේ අග කොටස මෙන්න මේ වගේ රතු පාට වෙච්ච අඟුරු කෑල්ලක් වගේ ඉතුරු වෙනවා. මේ පෙන්වා දෙන්නේ මෙතන මේ. අර හඳුන් කූර වගේ තමයි ගිනි අඟුරු කෑල්ලක් ඉතුරු වෙනවා. ඕකට තමයි කියන්නේ පුලිංගු කීර. චූටි ලී පතුරක් ගත්තත් කමක් නැහැ. නැත්තම් ඉරටුවක් ගත්තම හොඳයි. ඉරටුවක අග කෙලවර පුච්චලා අඟුරු කෑල්ල විතරක් ඉතුරු වෙන්න තියාගන්න. ඕකට තමයි අපි කියන්නේ පුලිංගු කීරක් ගන්නවා කියන්නේ. දැන් මේ පුලිංගු කීර මොකක්ද දන්නවද කරන්නේ? මෙන්න මේ කැකෑරුම් නලය එකපාර උඩට උස්සනවා. උස්සපු ගමන් පුලිංගු කීර දානවා ඇතුළට. මේක උඩට ඔසවපු ගමන් පුලිංගු කීර දානවා මේක ඇතුළට. හරි? මෙන්න මෙහෙම. මේ තියෙන්නේ අර කැකෑරුම් නලය. ඕක අස්සට අපි මේ පුලිංගු කීර දානවා. දාද්දි පුළුවන් තරම් උඩටම දාන්න ඕන මේ වගේ. එකපාර ඇතුළට දාන්න. දැන්මම මේක ඇතුලේ තියෙන මේ චූටි දැන් මෙතන මේ ගිනි අඟුරු වගේ කෑල්ලන තිබ්බේ. පුලිංගුවනේ තිබුණේ. හරිද? ඔක්සිජන් කියන්නේ දහනයට අවශ්‍ය කරන වායුවක්. ඔක්සිජන් තියෙනකොට හොඳට දහනය වෙන ඕනම දෙයක්. මේක ඇතුළට දානවත් එක්කම එකපාරට මෙයා ලස්සන දීප්තිමත් දැල්ලක් සහිතව දහනය වෙන්න පටන් ගන්නවා. එකපාර දැල්ලක් එනවා. එකපාර දැල්ලක් ඇවිල්ලා ගිනි ගන්න පටන් ගන්නවා. හරිද? මෙන්න මෙයා. හොඳට මේක ගිනි ගන්නවා. එහෙම ගිනි ගන්න පුළුවන් උනේ මේක ඇතුලේ ඔක්සිජන් වායුව තියෙන නිසා. හොඳට මතක තියාගන්න. මේක ඇතුලේ ඔක්සිජන් වායුව තියෙන නිසා තමයි එහෙම ගිනි ගත්තේ. එහෙනම් ඔන්න ඔය පරීක්ෂණයෙන් අපිට ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් ශාක ප්‍රභා සංශ්ලේෂණයේදී මොනවද පිට කරලා තියෙන්නේ? ඔක්සිජන් ඔක්සිජන් වායුව. දැන් ඔයාලා ටියුට් එක ගන්න අතට
ඔයාලගේ කියුට් එකේ ඔය සටහන තියෙනවා බලන්න. අවශ්‍ය ද්‍රව්‍ය කියලා තියෙනවා. නේද? right. මේ විදිහට අවශ්‍ය ද්‍රව්‍ය ටික දාලා තියෙනවා. කුණීලය, හයිඩ්‍රිල්ලා ශාක, ජලය, ද්‍රෝණිකාව, කැකෑරුම් නලය, කුලිඟු කියන. ඊට පස්සේ තියෙනවා ක්‍රමය. රූපයේ දැක්වෙන පරිදි ජල ද්‍රෝණිකාව තුළ නිමග්න ශාක කිහිපයක් රඳවා ගන්න. එය වීදුරු කුණීලයකින් වසන්න. කුණීලය මත ජලයේ පුරවන ලද කැකෑරුම් නලය රඳවන්න. ඇටෝම හොඳින් හිරු එළිය ඇති ස්ථානයක පැය කිහිපයක් තබන්න. ඊට පස්සේ තියෙනවා ශාක පත්‍ර වලින් කුඩා වායු බුබුලු නිකුත් වේ. එම වායු බුබුලු කුණීලය ඔස්සේ ඉහළට ගමන් කර කැකෑරුම් නලයේ රැස් වේ. ඊළඟ තියෙනවා වායුව හොඳින් රැස් වූ නලය තුළට කුලිඟු කීරක් ඇතුළු කරන්න. එය දීප්තිමත්ව දැල්වේ. එනම් කැකෑරුම් නලය තුළ පිරී ඇත්තේ ඔක්සිජන් වායුව. අර දීප්තිමත්ව දැල්වුන නිසා තමයි අපිට කියන්න පුළුවන් ඒක ඔක්සිජන් වායුව කියලා. එනම් නිමග්න ශාක ඕන. මොකද්ද මේ නිමග්න ශාක? 6 වසරේදී කියලා දුන්නා. කාටද කියන්න පුළුවන් නිමග්න ශාක කියන්නේ මොනවද කියලා? කාටද කියන්න පුළුවන් නිමග්න ශාක කියන්නේ මොනවද කියලා? ජලජ ශාක. ජලජ ශාකම නෙමෙයි. ජලයේ තුල ගිලී වැඩෙන ශාක. ජලජ ශාක තමයි ජලජ ශාක තමයි ජලයේ තුල ගිලී වැඩෙන ජලජ ශාක. ඔයාලට තමයි අපි කියන්නේ නිමග්න ශාක කියලා. සමහර ජලජ ශාක තියෙනවා කොටසක් ජලයේ තුල හැදෙනවා. තව කොටසක් ජලයේ මතු පිටට ඇවිල්ලා දැන් ඕලු නෙළුම් මානෙල් වගේම ගන්නකො. එයාලගේ මල පස්ත්‍ර වගේ දේවල් උඩට එනවනේ. හරිද? දැන් එතකොට නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණය කරලා ඔක්සිජන් වායු පිට කළා කියලා අපිට ඕන ඔය පරීක්ෂණය කියන්නට පුළුවන්. හරි. දැන් ඊළඟට ඔයාලට තියෙනවා ප්‍රශ්නයක්. මට මේකට උත්තර. තනියෙන් දැන් ඔයාලා ලියන්න. ඔයාලට හිතන විදිහට උත්තරයක් ලියන්න. මොකද මාළු ටැංකියක නිමග්න ශාක තිබීමේ වැදගත්කම පැහැදිලි කරන්න. දැන් ඉක්මනට ලියන්න හැමෝම. මම එක එක්කෙනාගෙන් උත්තර අහනවා. මාළු ටැංකියක නිමග්න ශාක තිබීමේ වැදගත්කම පැහැදිලි කරන්න කියලා කියනවා. ඉක්මනට උත්තරයක් ලියන්න. ආයිතා ලියලි ඉවරද? හරිද? ඉවරයි සර්. මම දැන් නම් කියන කට්ටිය ඉවරයි සර්. රසාර කියන්නකෝ ආයේ උත්තරේ. නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණය කිරීමේදී එහි ඵලයක් ලෙස ඔක්සිජන් වායුව පිටවේ. මාළු ටැංකියක සිටින මාංශයෙන් ශ්වසනය කිරීම සඳහා ඔක්සිජන් වායුව වැදගත් වේ. හරි. තව කවුද ගන්නෙ? මම ධනජිට කියන්න පුළුවන්ද? නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණය කිරීමේදී ඔක්සිජන් වායුව පිට කරයි. මසුන්ට හුස්ම ගැනීමේදී ඔක්සිජන් වායුව අත්‍යවශ්‍ය වේ. මසුන්ගේ ශ්වසනයට හුස්ම ගැනීම කියලා ලියන්න එපා. දෙව්මිට කියන්න පුළුවන්ද? දෙව්මිනිත් ඉන්නවනේ ඔතන. ඔව් සර්. කියන්නකෝ යා. නිමග්න ශාකයේ ප්‍රභා සංශ්ලේෂණය ඔක්සිජන් වායුව පිට කරයි. එච්චරයි. දසුනි කියන්න බලන්න. නිමග්න ජලජ ශාක වලින් වායු බුබුලු පිටවන බව දැකිය හැක. ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියක් ඵලයක් ලෙස ඔක්සිජන් වායුව සෑදීම එයින් මාළුවන්ට ශ්වසනය ලබා ගත හැක. ඒක ඔයා දන්න උත්තරේ ලියපු විදිය
තමයි අවුල තියෙන්නේ. කවිෂා කියන්නකෝ. නිමග්න ජලජ ශාකවලින් වායු බුබුළු පිටවන දැකිය හැක. මෙසේ සිදුවන්නේ ශාකය තුළ සිදුවන ප්‍රභා සංශ්ලේෂණය ක්‍රියාවලියේ ඵලයක් ලෙස ඔක්සිජන් වායුව සෑදෙන නිසාය. මෙයින් මාළුන්ට ශ්වසනය සඳහා ඔක්සිජන් ලබා ගැනීම පහසු වේ. right. දිහින් හිටියා නේද? දිහින්ද පුළුවන් නම් කියන්නේ හිටියා නේද ඉස්සෙල්ලා? මම දැක්කා ඉන්නේ. නැද්ද? දැන් ගිහිල්ලාද? එහෙනම් මතරින් පතර කියන්නේ හිතන කෙනෙකුට එකපාරම පියුමාල් කියන්න බලන්න. නිමග්න ශාකයේ ඔක්සිජන් නිපදවීම නිසා මාළුවන්ට ශ්වසනය සඳහා පහසු කරයි. දැහැමි කියන්න බලන්න. නිමග්න ශාකවල වායු බුබුළු ප්‍රභා සංශ්ලේෂණයෙන් මසුන්ට ඔක්සිජන් ලබාගත හැකි වීම. උෂාන් කියන්න බලන්න. ශාකවලින් වායු බුබුළු තව කවුද ගන්නේ අපි? තව කවුද? නෙතුෂා සසංගි. නිමග්න ශාක තුළ සිදුවන ප්‍රභා සංශ්ලේෂණ ක්‍රියාවලියේ ඵලයක් ලෙස සෑදුණු ඔක්සිජන් වායුව මාළු ටැංකියක සිටින මත්ස්‍යයින්ට ශ්වසනය සඳහා උපකාරී වේ. ප්‍රමුදිගේ උත්තරය කියන්න. මාළු ටැංකි තුළ නිමග්න ශාක තිබීමෙන් ප්‍රභා සංශ්ලේෂණය සිදුවේ. එමගින් එහි ඔක්සිජන් වායුව සෑදේ. එම නිසා එය මාළුන්ගේ පැවැත්ම උදෙසා හා ඔවුන්ගේ ශ්වසනයට වැදගත් වේ. හරි රශ්මික. නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් පිට කිරීමේදී මසුන්ට ශ්වසනය සඳහා ප්‍රමාණවත් තරමින් ඔක්සිජන් ලැබේ. හරි රුතිරු. රුතිරු. රුතිරු කතා කරන්නේ නැත්නම් යා. නිමග්න ශාකයෙන් සිදුවන ප්‍රභා සංශ්ලේෂණය ඵලයක් ලෙස ඔක්සිජන් වායුව පිටවේ. මදිනේ ඉතින්. ඒක මාළුන්ට වැදගත් වෙන්නේ කොහොමද කියලා කියන්නත් ඕනේ. සතිනි කියන්න බලන්න. සතිනි රශ්මිකා කියන්න. එහෙනම් තරිඳු කියන්න. නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණයේදී ඔක්සිජන් වායුව නිපදවයි. එයින් මත්ස්‍යයන්ට ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් වායුව ලැබේ. දීමල් කියන්න බලන්න. දීමල්. නිමග්න ශාක ප්‍රභා සංශ්ලේෂණය කරන විට ඔක්සිජන් වායුව පිට කරන නිසා මසුන්ට අවශ්‍ය ඔක්සිජන් ලබා ගැනීම. හරි. නවීෂා කියන්නේ නවීෂා කාවින්දි. නිමග්න ශාක මගින් ඔක්සිජන් වායුව පිටවේ. එමගින් මසුන්ට ශ්වසනයට අවශ්‍ය ඔක්සිජන් වායුව ලැබේ. හරි. විශ්වයට කියන්න පුළුවන්ද? අද න්යාවේ පුළුවන් පුතා කියන්න. විශ්ව පුළුවන් නම් කියන්න. මාළු ටැංකියක නිමග්න ශාක තිබීමේ වැදගත්කම අහන්නේ. right. එහෙමනම් අපි ඊට පස්සේ බලන්න ඕනේ ප්‍රභා සංශ්ලේෂණයේ වැදගත්කම. මේක ඔයාලට දීලා තියෙනවා. හරි. ප්‍රභා සංශ්ලේෂණයේ වැදගත්කම දීලා තියෙනවා. ඒක බලන්න මම ඊට පස්සේ ඊළඟ දවසේ ඔයාලට අනිද්දා සිකුරාදා අපි හවස 7:00 සිට 8:00 පන්ති කරන්නේ.
ඒ පන්තියේදී මම ඒ ටික ඔයාලට ආයතරයක් කියලා දෙන්නම්. අපිට පුළුවන් වෙයි තව සති දෙකක් වගේ ඇතුළත මේ පාඩම 11 වෙනි පාඩම ඉවර කරන්න. ඊළඟට අපි ඔක්තෝබර් මාසයේ අලුත් පාඩම තමයි පටන් ගන්න තියෙන්නේ. එහෙමනම් වෙලාව ඉක්මවා ගිහලා තියෙන 7:01 වෙලාව. එහෙනම් අපි අනිත් හම්බ වෙමු අසමාට නැත්නම් කොටම උදව්වක්